सादर अनुग्राहको सीमा सहित वोक्चल कोलंब नुगेगोड महानुवर आयुबोवन प्रेक्षक हितवතුනි අපි සූදානම් වන්නේ නැන පහන සංවාදශීලී මාතෘකා මාලාවේ දෙවැනි වැඩසටහනට පිවිසෙන්නට. ඔබ දන්නවා අද වැඩසටහන පිළිබඳව පුළුල් වශයෙන් අපි අවසන් කරපු අවසන් වැඩසටහනේදී මතක් කරා 30 වෙනිදා කියන්නේ අද නැන පහන තුලින් අපි සාකච්ඡාවට ලක් කරන්නේ කුමන කාරණාද කියලා. වැඩසටහන පිළිබඳව සහ අද වැඩසටහනේ මූලික කරුණු පිළිබඳව හඳුන්වා දෙන්නට කලින් මා කැමති ඉතාමත්ම කෙටි කාලයක් ලබා ගන්නට වැඩසටහනේ මූලික හරය පිළිබඳව අපි කතා බහ කරන්න. මොකද මේ වැඩසටහන පිළිබඳව ගත වුණු සතිය පුරාම විවිධ ජනමාධ්‍ය කතාබස් කොට තිබුණා. මේ වැඩසටහන පැවැත්වීමේ තිබෙන යෝග්‍යතාවය පිළිබඳව බොහෝ අය කතාබස් කොට තිබුණ නිසා අපි වගකීමක් වෙනවා ඒ කාරණා පිළිබඳව යම්කිසි දලමතක් කිරීමක් ආબોධ කිරීම ආරම්භයේදීම විශේෂයෙන්ම අපි බලාපොරොත්තු වෙන්නේ කිසිම ආකාරයකින් මේ වැඩසටහන තුළින් ಜಾති ભેදයක් හෝ ආගම් ભેදයක් හෝ ඇති කරන්නට කිසිම ආකාරයකින් එවැනි බලාපොරොත්තුවක් ඇති වෙන්නේ නැහැ. මොකද ජනමාධ්‍ය වලින් එවැනි වාර්තා පළ වේ තිබුණා පසුගිය ගතවුණු කාලය තුළම. ඉතින් අපි බලාපොරොත්තු වෙන්නේ ඔබ දන්නවා සිංහල ජනතාව සහ මුස්ලිම් ජනතාව අතර ඉතාමත්ම සුහදශීලී සම්බන්ධතාවයක් එදා සිට අද දක්වාම පැවතුණා. ඉතින් අපි බලාපොරොත්තු වෙන්නේ මේ වැඩසටහන තුළිනොත් ඒ සම්බන්ධතාවය තවදුරටත් පුළුල් මට්ටමකට ගෙනෙන්නට. යම් තැන්වල යම් විදිහක අඩුපාඩු නැත්නම් යම් තැන්වල යම් දෝෂ සහිත තැන් තිබෙනවා නම් ඒ තැන් නිවැරදි කරගන්නටයි බලාපොරොත්තු වෙන්නේ මේ වැඩසටහන තුළින්. ඉතින් බලාපොරොත්තු වෙනවා ඔබ අපිත් සමග අදත් මේ වැඩසටහන පුරාවටම සහභාගී වෙවි කියලා. අපේ ආරාධනාව මත ඔබට පේනවා ඇති සමහර විට මේ මා ළඟ තිබෙන ලිපි විශාල ප්‍රමාණයෙම දාබර ප්‍රේක්ෂක ඔබ මේ වැඩසටහන සඳහා යොමු කරපු ලිපි අති විශාල ප්‍රමාණයක් තිබෙනවා. ඉතින් අපි ස්තුතිවන්ත වෙනවා ඔබ සියලුම දෙනාට මේ ලිපි අපට එවීම පිළිබඳව. ඉතින් අද වැඩසටහන සඳහා අපි බොහොම ගෞරවයෙන් යුතුව ආරාධනා කොට තිබෙනවා අතිපූජ්‍ය ගංගොඩවිල සෝම ස්වාමීන් වහන්සේට මේ වැඩසටහන සඳහා වැඩම කරන්නට කියලා උන්වහන්සේ වැඩම කොට සිටිනවා. අපි බොහොම ගෞරවයෙන් යුතුව උන්වහන්සේ පිළිගන්නවා. ඒ වගේම අපි ආරාධනා කළා මේ වැඩසටහන සඳහා සහභාගී වන්නට කියලා වත්මන් පොදු ජන එක්සත් පෙරමුණු රජයේ වරාය පුනරුත්ථාපන සහ ප්‍රතිසංස්කරණ අමාත්‍ය මෙච්.එම්. අස්රෆ් මහත්මයාට එතුමාත් මේ සංවාද සඳහා පැමිණ තිබෙනවා. අපි බොහොම ගෞරවයෙන් යුතුව එතුමාත් පිළිගන්නවා. ඉතින් තව එක කාරණයක් මතක් කරන්නට තිබෙනවා. ඒ තමයි අපි බොහොම ගෞරවයෙන් යුතුව ප්‍රේක්ෂක ඔබෙන් ඉල්ලීමක් කරනවා මේ වැඩසටහන පුරාවටම තමත් බුද්ධිමත්ම මේ වැඩසටහනට සවන් දෙන්නට කියලා කිසිම අවස්ථාවක ඔබේ බුද්ධිය පරිමෙන් ඔබේ හැඟීම් වලට එන්නට ඉඩ කඩක් නොදෙන ආකාරයෙන් ඊටමත්ම බුද්ධිමත්ම මේ වැඩසටහන නරඹන්නට කියලා අපි ඔබෙන් ඉල්ලීමක් කරනවා. ඒ වගේම අපි තව එක කාරණයක් සඳහන් කළ යුතු වෙනවා. අපි මුලින්ම ඔබට මතක් කළා මේ වැඩසටහන සඳහා දුරකථන මාර්ගයෙන් ඔබට සම්බන්ධ වන්නට පුළුවන් කියලා. නමුත් මේ වෙනකොට අපි නම් තීරණයකට පැමිණ තිබෙනවා. වරාය අමාත්‍ය මෙච්.එම්. අස්රෆ් මහත්මයා යම් කිසි ඉල්ලීමක් වශයෙන් ඉදිරිපත් කොට තිබෙනවා. චෝදනා රසක් ඉදිරිපත් කොට තිබෙනවා. ඒ චෝදනා ඉදිරිපත් කොට තිබෙන්නේ ගංගොඩවිල සෝම ස්වාමීන් වහන්සේ. ඒ නිසා උන්වහන්සේ ඉදිරිපත් කරන චෝදනාවලට උන්වහන්සේ ඉදිරිපත් කරන කාරණාවලට පිළිතුරු ලබා දුන්නාට පසුව තමයි මේ දුරකථන ඇමතුමක් තිබෙනවා නම් ඒ කියන්නේ ඔබේ ගැටලුවක් තිබෙනවා නම් ඒ ගැටලුව වලට දෙවනුවයි පිළිතුරු ලබා දෙන්නේ කියලා. ඒ නිසා අපි බොහොම කනගාටු වෙනවා මේ සංවාදයේදී ඔබට දුරකථන මාර්ගයෙන් අවස්ථාවක් ලබා දීමට නොහැකි වීම පිළිබඳව. යම් හේකින් අපිට කාලයක් ඉතුරු වුණොත් අපි බලාපොරොත්තු වෙනවා දුරකථන මාර්ගය ඔබට විවෘත කරන්නට. මම මුලින්ම ගරු ස්වාමීන් වහන්සේගෙන් විමසන්න කැමතියි අපි කාරණා කිහිපයක් පිළිබඳව පුළුල්ව සමාජයකට පිවිසෙන්නට කලින් අපි පසුගිය වැඩසටහන අවසන් කරනකොට බොහෝ කරුණු පිළිබඳව කතා බස් කොට තිබුණා. මම කැමතියි ඔබ වහන්සේගෙන් අපි දීඝවාපිය පිළිබඳව සහ බොහෝ ප්‍රශ්න පිළිබඳව තිබෙනවා කතා බස් කරන්නට. ඊට පෙර ආතු මම කැමතියි ඔබ වහන්සේ යම් අදහසක් පළ කරනවා නම් මේ රටේ සිංහල ජනතාව සහ මුස්ලිම් ජනතාව අතර තිබෙන අන්‍යෝන්‍ය සම්බන්ධතාවය පිළිබඳව සහ ඒ සම්බන්ධතාවයේ දීර්ඝ ගමන් කිරීම පිළිබඳව යම් අදහසක් පළ කරනවා නම්. ඔව් දැන් බොහෝ කාලයක සිට සිංහල මුස්ලිම් ජන කොටස් මේ රටේ බොහොම වරින් වර පොඩි ප්‍රශ්න ඇති වෙලා තියෙනවා. නමුත් සාමාන්‍යයෙන් කවුරුත් බොහොම සතුටින් ඉඳලා තියෙනවා ප්‍රශ්නයක් නැතුව. ඉතින් අවාසනාවකට වගේ සමහර විට පේන්න තියෙනවා අනාගතයේදී යම් ප්‍රශ්න ඇති වෙන්නට ඉඩ තියෙනවා කියලා. ඉතින් මේ වගේ අවස්ථාවකින් අපි බලාපොරොත්තු වෙන්නේ එවැනි ප්‍රශ්න ඇති නොවෙන්නට අනාගතය සකස් කරගෙන කටයුතු කරන්නේ කොහොමද කියන එකයි. මම කැමති අස්රෆ් මහත්මයා දැන් ඔබතුමා කොහොමද දකින්නේ දැන් දීර්ඝ කාලයක් ඉඳලා අද දක්වා සහ අපි හෙට පිළිබඳවත් බලනකොට මේ මුස්ලිම් ජනතාව සහ සිංහල ජනතාව අතර තිබෙන සම්බන්ධතාවය කොහොමද ඔබතුමා දකින්නේ?
बिस्मिल्लाहिर्रहमानिर्रहीम මම සන්තෝෂ වෙනවා අද මේ සාකච්ඡාවට මට අවස්ථාව ලැබිච්ච නිසා මේ රටේ ඉතිහාසය බලනකොට සිංහල මුස්ලිම් සම්බන්ධකම වැඩිදුරට බොහෝ සුහඳවෙන් ඒන් තියෙනවා. මම කල්පනා කරන්නේ මේ රටේ ඉතිහාසයේ මුස්ලිම් ජනතාවගේ ඉතිහාසය බලනකොට කවදාවත් පිටරටේ ඉඳලා විදේශී බව මුස්ලිම් ජනතාව මේ රටට ආව නැහැ. සමහර අය මම හිතන්නේ වැඩි වශයෙන්ම බලනවා නම් අරාබි මිනිස්සු 100ක් හරි ආව නැහැ. ඒගොල්ලෝ ආපු වෙලාව ඒගොල්ලන්ගේ කාන්තාවත් එක්ක ආව නැහැ. ඇවිල්ලා කසාද බන්දේ සිංහල කාන්තාවත් එක්ක. එතන ඉඳලා ආරම්භ වෙනවා මුස්ලිම් ජනතාවගේ කතාව, ඉතිහාසය. ඒ කාලේ ඉඳලා අද වෙනකන් බොහෝ සන්තෝෂයෙන් බොහෝ සුහදතාවයෙන් තමයි සිංහල මුස්ලිම් සම්බන්ධකම තියෙනවා. ඒ නිසා අපේ ගරු අති ගෞරවනීය ස්වාමීන් වහන්සේගේ කතාවලින් සමහර කරුණවල් ඉදිරිපත් කරලා තිබුණා. මම හිතුවා ඒ කරුණ සම්බන්ධව කෙලිම ස්වාමීන් වහන්සේත් එක්ක වාඩි වෙලා කෙලිම අපි සාකච්ඡා කරුවොත් ඒ සම්බන්ධකම තවදුරට ශක්තිමත් කරන්න පුළුවන්. කඩා කප්පල් කරන්න නොවේ. ඒ නිසා අපි බලාපොරොත්තු වෙමු අද මේ සාකච්ඡාවෙන් තුල කොහොමද සිංහල මුස්ලිම් අර සම්බන්ධකම තවදුරට විස්තර කරන්න පුළුවන්, ශක්තිමත් කරන්න පුළුවන් බව අපි බලාපොරොත්තු වෙනවා. අපි සතුටු වෙනවා බෙහෙවින්ම මේ සංවාදයට සහභාගී වීම පිළිබඳව. මොකද මේ සංවාදයට සහභාගී වීම තුළින් අපිට හැකි වෙවි අද මේ වැඩසටහන අවසන් වෙනකොට මේ තිබෙන ප්‍රශ්න සහ ගැටලු පිළිබඳව පුළුල්ව කතා බහ කරලා යම්කිසි තීරණයකට සහ යම් සම්දිස්ථානයකට පැමිණෙන්න. සමහරවිට දැන් ඔබ වහන්සේ සාහන් කළා දීර්ඝ කාලයක් සිට බොහොම සුහදශීලී අන්‍යෝන්‍ය සම්බන්ධතාවයක් පැවතුණා. නමුත් අනාගතයේ යම්කිසි අවිනිශ්චිත ස්වභාවයක් ඔබ වහන්සේ දකින්නයි කියලා සිංහල ජනතාව සහ මුස්ලිම් ජනතාව පිළිබඳව සලකලා බලනකොට මම කැමතියි ඔබ වහන්සේ යම් පැහැදිලි කිරීමක් කරනවා නම් මොකක්ද ඔබ වහන්සේ දකින්න මේ අවිනිශ්චිත ස්වභාවය? ඊට ඉස්සෙල්ලා මට පොඩි ප්‍රශ්නයක් අහන්න තියෙනවා අපේ ඇමතිතුමාගෙන්. දැන් මේ වැඩසටහන අපිට කෙරෙන්න තිබුණේ ITN රූපවාහිනිය තුලින්. නමුත් මහත්මයා මගෙත් එක්ක කතා කරන්න ඕනේ කියලා තිබුණේ ITN රූපවාහිනිය තුලින්. නමුත් හිටි ගමන් ඒ අතු කියලා තිබුණා මතක ඇති මම ඔබතුමාත් එක්කලා කතා කරන්න ලෑස්ති නැත්නම් මගේ ප්‍රෝග්‍රෑම් එක අයින් කළා දානවා කියලා. කතා කරන්න කැමති නැත්නම් ඔබ දැනගත්තා මම කතා කරන්න කැමතියි කියලා. පත්තරේ දකින්න නැති කොහොම හොඳයි සුහදව අපි කතා කරමු. සමහර අය ඉන්නේ නැහැ කතා කරන්න. සමහර අය යටින් ඉඳගෙන තරහ වෙවි ඔහි ඉන්නවා එක එක කර කතා කරන්න ඉන්නේ නැහැ. ඉතින් මම පත්තරේටත් කිව්වා බොහොම හොඳයි. අපි සුහදව කතා බහ කරලා යම් ප්‍රශ්නයක් විසඳ ගන්න ඕන නම් ඒක තමයි අපි කරන්න ඕනේ කියලා. නමුත් හිටි ගමන් ඒක නැවතුණා. මම එනවයි කියපුවාම වැඩසටහනට ප්‍රෝග්‍රෑම් එක නැවතුණා. ඇයි නැවතුනේ කියලා හොයලා බලනකොට දැනගන්න තියෙනවා ඇමතිතුමා බිලක් ගෙනහල්ලා තියෙනවා, බිල් එකක් ගෙනහල්ලා තියෙනවා කැබිනට් එකට. මං ජාතිවාදීව කටයුතු කරන හින්දා මෙවැනි ප්‍රෝග්‍රෑම්ස් අයින් කරන්න ඕනේ කියලා. ඉතින් අඩු ගන්න අයින් කරන්න තිබුණා ප්‍රෝග්‍රෑම් එක අපේ කතාව ඉවරනට පස්සේ. ඉතින් අපේ කතාව ඉවරන්නේ ඉස්සෙල්ලා ප්‍රෝග්‍රෑම් එක අයින් කරලා දැන් අපි හිතමු අපි දෙන්න අද මෙතන කතා කරනවා. හොඳද? දැන් මේ TNL ප්‍රෝග්‍රෑම් එකෙන් මට අවස්ථාව නොලැබුණා නම් අපි දෙන්න කොහොමද කතා කරන්නේ? එතකොට දැන් අත් වශයෙන්ම අශ්රෆ් මහත්මයා මෙතෙන්ට ආවේ වෙන කතාවක් නිසා නෙමෙයි TNL එකෙන් මට අවස්ථාව දීපු නිසා මේකට කතා කරන්න. නැත්තම් අපි දෙන්නයි කතාවක් කවදාවත් සිද්ධ වෙන්නේ නැහැ. ඒක හරිද වැරදිද කියන එකයි මම කතා කරන්න තියෙන්නේ ඉස්සෙල්ලා. මම සන්තෝෂ වෙනවා ස්වාමීන් වහන්සේ මේ ප්‍රශ්න මූලික ප්‍රශ්න හැටියට මතුවෙච්ච දෙයක්. මේ ප්‍රශ්නයට පිළිතුරු දෙන්න ඉස්සෙල්ලා මේ සමුදිත මම මේ වැඩසටහන් බලාගෙන ඉන්න ජනතා අපේ සහෝදර සතුන්ට පොඩි ඉල්ලීම කරන්න අවස්ථාවක් තිබුණා. අද මේ මුළු රටටම දන්නවා මගේ සිංහල භාෂාව එච්චර හොඳ නෑ කියලා. මම මගේ සිංහල භාෂාවට බොරු කියන්නේ පොර හොඳට කතා කරන්නේ මේක බොරු නෙවෙයි ස්වාමීන් වහන්සේ බොරු නෙවෙයි මගේ සිංහල භාෂාවට මම දීපු නම කැරිච්ච සිංහල හැටියට. එහෙම කියන්න එපා.
ඔය ඇති හොඳටම අපි කතා කරමු. හොඳයි. මම ඒක කිව්වේ මූලික කරුණු හැටියට සමහර විට මට මගේ අදහස් ඉදිරිපත් කරන්න ගැටලුවක් ආවොත් ඒ භාෂාව ගැටලුවක් ආවොත් ස්වාමීන් වහන්සේ මාව කරුණා කරලා සමාව වෙන්න ඕන. ඒක කිසිම ප්‍රශ්නයක් නෑ. දැන් මම මේ ප්‍රශ්නයට මූලික ප්‍රශ්නයට උත්තර දෙන්න. මේ සම්බන්ධව මම අර දිවයින පත්‍රය දැක්කා. ස්වාමීන් වහන්සේ මට කරපු ප්‍රශ්න. අර ITN එකේ මේ ප්‍රශ්න ආවට පස්සේ මම කැබිනට් ඇතුළ ගිහිල්ලා මේ වැඩසටහන නවත්තන්න ඕන කියලා මම කැබිනට් පත්‍රිකාව ඉදිරිපත් කරලා නැත්නම් යෝජනාව ගෙනල්ලා මේක නැවතුවා කියලා. ස්වාමීන් වහන්සේ සම්පූර්ණම අසත්‍යයි. වෙච්ච දෙයක් මේකයි. අර ITN ප්‍රෝග්‍රෑම් ඉවර වුණාට පස්සේ මට දැනගත්තා මම ඒක බැලුවේ නෑ. ස්වාමීන් වහන්සේගේ කතාව අර හිටපු කතානායකතුමා MH මොහමඩ් මැතිතුමාගේ ලියුම් කියවුවට පස්සේ ස්වාමීන් වහන්සේ කියලා තියෙනවා මේක මම කතා කරන්නේ අර අශ්රෆ් එබතුමා වගේ මැති කෙනෙක් ඉන්නවා. එතුමා තමයි දීඝවාපියේ සිද්ධ ස්ථානයේ ගිහිලා විනාශ කරේ. ඒවා කරුණු ටිකක් ඉදිරිපත් කරලා ඒ හින්දා තමයි ඒ කරුණු උඩ තමයි මට මේ වාගේ කතා කරන්න අවශ්‍යතාව වුණේ කියලා ස්වාමීන් වහන්සේ කිව්ව බව මට කිව්වා. ඊට පස්සේ තමයි මම ඒ කොපි එක අරගෙන දැක්කට පස්සේ ITN ආයතනය ඉල්ලා සිටියා කරුණා කරලා කවුද හරි යවන්න දීඝවාපියට. යවලා ඇත්ත වර්තමාන තත්ත්වය මොනවද කියලා හොයලා ටීවී එක පෙන්වුවට පස්සේ මට අවස්ථාව දෙන්න මම ගරුතර ස්වාමීන් වහන්සේට ආරාධනා කරන්න ඕන. මට හිතට වේදනාව හිත රිදෙනවා. ඒ නිසා අපි මේ සම්බන්ධව සාකච්ඡා කරමු කියලා මම කිව්වා. ස්වාමීන් වහන්සේ දැනගෙන ඇති මම ටීවී එක ඇවිල්ලා පැය 24කින් තුල ඒ ආරාධනාවෙන් පළමුවෙන් මම කරේ. ඒක කෙරුවට පස්සේ කැබිනට් මණ්ඩලයේ ගිහිල්ලා ඒ වැඩසටහන් මම නැවතුවා කියන කතාව වැරදි. හැබැයි මේක වුණේ මම කැබිනට් ගිහිල්ලා කිව්වා මේ වාගේ වැඩසටහන් එක ගියා මට විරුද්ධව දීඝවාපි සම්බන්ධව ස්වාමීන් වහන්සේ මේ චෝදනා කියන වචන පාවිච්චි කරන්න පුළුවන්ද මට දන්නේ නැහැ. මේ කරුණු ඉදිරිපත් කරන්න ඉස්සරලා සමහර මාධ්‍ය වේදිකාවෙන් මට මේ වාගේ චෝදනා එල්ල කළා. ඉතින් මම පමණයි මාව ඩිෆෙන්ඩ් කරේ. මම එහෙම කරුවේ නැහැ කියලා. ඉතින් මම ගරු ජනාධිපතිනියට ඇමති මණ්ඩලයට කිව්වා මේක අසාධාරණයක්. ඒ නිසා රජයේ මම ඒ වාගේ වැරදි කරලා තියනවා නම් මම මේ අමාත්‍ය මණ්ඩලයේ ඉන්න බෑ. ඒ නිසා බෞද්ධ කටයුතු අමාත්‍යාංශයට ඇමතුමාට යුතුයකම තියෙනවා මේ සම්බන්ධව ඇත්ත මොනවද කියලා ජනතාවට කරුණු විස්තර කරන්න. ඒ අනුව කැබිනට් තීන්දුවක් ගත්තා. ඊට පස්සේ මම බලාපොරොත්තු වුණා ITN එක අපිට ඒ අවස්ථාව ලැබෙනවා කියලා. හැබැයි ස්වාමීන් වහන්සේ පමණක් නොවේ මට අප්සෙට් වුණා. ITN ආයතනය මං ටෙලිෆෝන් කරපු අහපු වෙලාව කිව්වා නෑ අපි ඒක ස්වාධීනව නතර කරා කියලා. මං කිව්වා ඇයි එහෙම කරුවේ? කාටද ඔබතුමා කතා කළේ? මම ITN chairmanට කතා කරා. ITN සභාපතිතුමාට මම කතා කරා. එතුමා කිව්වා නෑ අමතුමා මේක තවදුරට මේක ගෙනිච්චොත් මේ ජාතිවාදී කෝලාගල
ඇති වෙන්න පුළුවන් නැත්නම් සිංහල මුස්ලිම් මිත්‍රත්වය කඩාකප්පල් කරන්න පුළුවන්. මං කිව්වා එහෙම නෙවෙයි. අපි කතා කරුවොත් තමයි මේ ප්‍රශ්නට විසඳුම ගන්න පුළුවන් කියලා කිව්වා. පස්සේ එතුමා කිව්වා ඒක මට කරන්න දෙයක් නෑ. ඒක තමයි ප්‍රතිපත්ති හැටියට තීරණය අරන් තියනවා කියලා. එතුමා මොන වෙලාවකවත් කිව්වේ නැද්ද ඒක එතුමාගේ ස්වාධීන ප්‍රතිපත්තියක් හෝ එහෙම නැත්නම් මේක ඉහළින් ආපු තවත් අනක් නිසා ඒ පළමුව මේ එතුමා එහෙම කිව්වේ. පස්සේ මම ඇමතුමාට කිව්වා මගේ හිතවත් මිත්‍ර මංගල සමරවීර ඇමතුමාට කිව්වා ඔබතුමා කරපු මේ තීරණය මම පිළිගන්නේ නැහැ. මේක වැරදි තීරණයක් කියලා මමත් කිව්වා. ඒ කියන්නේ එතුමා මේ තීරණය ලබා දී තිබෙනවා. ඒක මට දන්නේ නැහැ කවුද ඒ තීරණය ගත්තා කියලා. හැබැයි මම හිතුවා මගේ යුතුයකම එතුමාට කියන්න. මංගල සමරවීර ඇමතුමාට මම කිව්වා මේ තීරණය වැරදි තීරණයක්. අපේ ස්වාමීන් වහන්සේ මම දෙන්නම කතා කරුවාට පස්සේ ඕගොල්ලන්ට තීරණයට එන්න පුළුවන් මේක අපි නවත්තමු කියලා. මම දැන් ආරාධනා කරාට පස්සේ ස්වාමීන් වහන්සේ ඒ ආරාධනය පිළිඅරන් තියෙනවා. ඊට පස්සේ ගිහිල්ලා ස්වාධීනව මේක නතර කරන්න ඒක වැරදි තීරණ බව කිව්වේ. ඒ නිසා ස්වාමීන් වහන්සේ බෝවහන්සේගේ හිතන වාගේ තමයි හිතන විදිහට තමයි මමත් මේ සම්බන්ධව හිතනවා. හැබැයි මම ගිහිල්ලා මේක නැවතුවා කියලා කවුරුත් කියනවා නම් ඒක සම්පූර්ණ බොරුවක්. සම්පූර්ණ අසත්‍යයක්. අර ඔබතුමා ගිහලා නවත්තන්නේ කියලා කිව්වත් අපේ ඇමතිවරුන්ට අයිතියක් නැහැ. එහෙම නවත්තන්න රජයක් තියෙනවනේ. එහෙම අයිතියක් නැහැ. එහෙම නවත්තන්න ඒක විමසලා බලලා මිසක්. ඒක පමණක් නෙවෙයි ස්වාමීන් වහන්සේ මම ගිහිල්ලා පළමුව වතාව මේ කරුණ ඉදිරිපත් කරපු වෙලාව සමහර ඇමතිවරු මම නම් සඳහන් කරන්න හොඳ නැහැ. කිව්වා එහෙමනම් මේ වැඩසටහන අපි නැවතමු කියලා. මම කිව්වා කරුණා කරලා. එහෙම කරන්න එපා. එහෙම කරුවොත් වෙනවා මම තමයි ගිහලා ඒකත් නැවතුවා කියලා. ජනාධිපතිතුමගේ ප්‍රතිචාරය මොකක්ද උනේ මේක? ජනාධිපතිනි මගේ යෝජනාව පිළිගත්තා. ජනාධිපති මගේ යෝජනාව පිළිගත්තා. එතන හිටියා මගේ හොඳ මම පියාවාගේ සැලකන්න දරු අලෙවි මෝලාන එතුමාත් මට මගේ යෝජනාවට විස්තර කරා. එතන හිටපු වැඩි ඇමතිවරු ඒ යෝජනාව පිළිගත්තා. එච්චරයි. හොඳයි. හැබැයි දැන් මම මේකෙන් අෂරෆ් ඇමතිතුමාත් එක්කලා කතා කරන්න විරුද්ධ වුණා නම් මං කිව්වා නම් ඒකනේ මට ආරාධනා කරේ මට මේකෙන් කතා කරන්න උවමනාවක් නැහැ කියලා කතාවක් වෙන්නේ නැහැ. ඉතින් හොඳයි අපි මෙහෙම දැන් කතා කරන්න ටික අවස්ථාව ලැබිච්ච කෙනා. ඒක විතරක් නෙවෙයි ස්වාමීන් වහන්සේ අපි මම විශේෂයෙන්ම TNLට මගේ ස්තුතිය ප්‍රකාශ කරන්න ඕන. ඔව් මේක අවස්ථාව ලබා මේ අවස්ථාව අපිට විශේෂයෙන්ම මට ලැබෙලා තියෙනවා TNLට ඒ වගේ ස්වාමීන් වහන්සේට මගේ ප්‍රණාමයේ ස්තුතිය මම ඉදිරිපත් කරනවා. හොඳයි. අපි ආරම්භ කරමු වැඩසටහන. දැන් ස්වාමීන් වහන්සේ මූලික වශයෙන් විග්‍රහයේදී අදහස් කරපු කාරණාවකින් මම කැමැති මා කලින් ඉදිරිපත් කරපු ප්‍රශ්නේම වැඩසටහන ආරම්භ කරන්නට වහන්සේ කිව්වා මේ අනාගතයේ දේශ බලනකොට යම්කිසි අවිනිශ්චිත ස්වභාවයක් වහන්සේ දකිනවා මේ දැන් තාමත්ම සුහදශීලී සම්බන්ධතාවයක් තිබුණාට සිංහල ජනතාව සහ මුස්ලිම් ජනතාව අතර කියලා මම කැමැති වහන්සේ විග්‍රහ කරනවා නම් මොකක්ද වහන්සේ දකින්නේ අවිනිශ්චිත ස්වභාවය? මම හිතනවා අෂරෆ් මහත්මයා එහෙම දකින්නේ නැති ගිය සුමානෙත් ඊට ඉස්සෙල්ලා සුමානෙත් ඊට ඉස්සෙල්ලත් ස්වර්ණවාහිනී වැඩසටහනේ ගිය තොරතුරු මම දැක්කේ නෑ. දැක්කේ නෑ. බබා අහලා තියෙනවා. ඒක ලොකු වැරද්දක් ඒක දැක්කේ නැති එක. මට හැම සමාන ස්වාමීන් වහන්සේ මට හැමදාම ටීවී එක නෑ මේකයි තියෙන්නේ. මම කියූප එක අෂරෆ් මහත්මයාට කතා කරන්න ටක් ගාලා හිටියා කට්ටිය. නේද? නමුත් අෂරෆ් මහත්මයා පිළිබඳව ඒ රූපවාහිනිය කියූප එක අෂරෆ් මහත්මයාට කියන්න කවුරුවක්වත් ඉඳලා නෑ ඒක හරි. ස්වාමීන් වහන්සේ කියූප දෙයක් ඊළඟ දවස් උදේ පාන්දර මට දැනුම් ගත්තා. ඊට පස්සේ මම ඒ සම්බන්ධව අර වීඩියෝ ටේප් එක ගත්තා දැක්කා. ඒ වගේ ස්වර්ණවාහිනී ප්‍රෝග්‍රෑම් එක වැඩසටහන් ගිහින් තියෙනවා. පස්සේ මට දැනුණා ඒ කොපි එකක් මම අරන් තිබුණා. මම ඒක තියාගෙන ඉන්නවා මේ පළමුවන වැඩ ප්‍රශ්න ඉවර වුණාට පස්සේ ඒ සම්බන්ධව
සූදානම් කරලා කටයුතු කරන්න. එතකොට දැන් අපිට ගොඩක් තොරතුරු තියෙනවා. බොහෝ විටම අශ්‍රෆ් මහත්මයාගේ ඒ යම් අංශ පිළිබඳව අශ්‍රෆ් මහත්මයා යම් කිසි ආකාරයක රටේ ප්‍රශ්න ඇති වෙන විදිහට කටයුතු කරන්නට අනාගතයේ බලාපොරොත්තු ඇතිව තියෙනවා. මම නෙමෙයි කියන්නේ අශ්‍රෆ් මහත්මයාගේම හිතවත්ව හිතපු ඇත්තෝ ප්‍රසිද්ධිය කියලා තියෙනවා. අශ්‍රෆ් මහත්මයා ජාති වේදේ ජාතිවාදය තියෙනට කටයුතු කරනවා කියලා. මම නෙමෙයි අශ්‍රෆ් මහත්මයාගේ මැත්තු කියන්නේ. ඉතින් ඇමතිතුමාගේ මැත්තු එහෙම කියනකොට ඇමතිතුමා ඊට පස්සේ තවත් ඒ පිළිබඳව පුවත්පත්වල පළවෙච්ච දේවල් තියෙනවා. ඇමතිතුමා ඒවට කිසි දෙයකට පිළිතුරු සපයලා නැහැ. ඒකට මහජනතාවට තහවුරු වෙන්නේ මොකද්ද? ඒව ඇත්තයි කියලා. ඇමතිතුමෙක් වශයෙන් තමන් පිළිබඳ අසත්‍ය තොරතුරු කියනකොට මහජනතාවට ඒ පිළිබඳ සත්‍ය වටහලා දෙන වගකීමක්. නැත්නම් මිනිස්සු මග යනවනේ. ඉතින් ඒව කළා නැහැ කියලා කියන්නේ ඒක මිහින්තු සනාත වුණා කියන එකයි. මම කතා කරන්නේ ඒ මත ඉඳගෙනයි. ඔව් මම හිතන්නේ වහන්සේ යම් පැහැදිලි කිරීමක් කරනවා නම් හොඳයි. වහන්සේ කිව්වා මේ අශ්‍රෆ් මහත්මයාටම සමීප ළඟින් හිටපු අය තමයි මේ අදහස් ඉදිරිපත් කර තිබෙන්නේ කියලා. ඔබ වහන්සේට හැකියාවක් තිබෙනවද? සමහරකට ෆෞසි මහත්මත් කෙලින්ම කියලා තියෙනවා අශ්‍රෆ් මහත්මයා ජාතිවාදී වෙන විදිහට කටයුතු කරනවා කියලා. පසුගිය ඉරිදත් අශ්‍රෆ් මහත්මයා ළඟින් හිටපු මහත්මෙක් මට මේ ওই නම් මතකෙ ඉන්නේ නැහැ ඒකෙන්ද. දකින්නට ඇති පත්තරේ දාලා තියෙනවා සම්පූර්ණ විස්තර මොනවද කරන්නේ කියලා. ඊගාවට දැනට මට ලැබී තිබෙනවා දියුරුම් පෙත්සමක් අශ්‍රෆ් මහත්මයාට විරුද්ධව නඩුවක් තියෙනවා උසාවියේ. ඉදලා අශ්‍රෆ් මහත්මයාගේ යම් ළඟින් වැඩ කරපු කෙනෙක් කෙලින්ම කියනවා අශ්‍රෆ් මහත්මයා අන්තවාදී විදිහට වැඩ කරනවා. ඒක දැන් ඒ මහත්මයාගේ පක්ෂය තහනම් කරලා තියෙනවා. ඒ තහනම් කරපු හේතුවෙන් දැන් මේ මහත්මයා අරගෙන තියෙනවා තහනම් නියෝගයක් එයාගේ පක්ෂ මොනවාක තහනම් කරන්න එපා කියලා. ඉතින් මේ පක්ෂෙම ඇත්තම මේ කියන්නේ මේ විදිහට. හොඳයි. මම හිතනවා එතුමාට තිබෙනවා කාරණා කීපයකට පිළිතුරු දෙන්නට. ඊට පෙර අපේ ප්‍රධාන පාලක මැදිරි අවස්ථාවක් ඉල්ලනවා බුලන් දැන්වීමක් සඳහා යන්නට සහ මම හිතන්නේ ස්ටොක්නෙට් ව්‍යාපාරික පුවත්වලට යන්නට. ඉන් අනතුරුව කාරණා කිහිපයක් ඉදිරිපත් කරන්න ලැබුවා. එතුමාට මම හිතන්නේ පිළිතුරු ලබා දිය යුතුයි. ගරු සෝම ස්වාමීන් වහන්සේ සඳහන් කරපු. ඊට පෙර අපි ඉතාමත්ම කෙටි විරාමයකට ප්‍රධාන පාලක මැදිරියත් සමග සම්බන්ධ වන ප්‍රේක්ෂක හිතතුනේ ඔබ මේ සම්බන්ධ වී සිටින්නේ නැන පහන සමාජශීලී සාකච්ඡා මාලාවේ දෙවැනි වැඩසටහන සමග අද මේ සංවාදයට අපිට සමග සහභාගී වෙන අතිපූජ්‍ය ගංගොඩවිල සෝම ස්වාමීන් වහන්සේ, එවැගේම වරාය පුනරුත්ථාපන සහ ප්‍රතිසංස්කරණ අමාත්‍ය මෙච්.එම්. අශ්රෆ් මහත්මයා. අපි මේ ප්‍රධාන පාලක මැදිරියත් සමගින්. හොඳයි, අපි නැවතත් පිරිසෙමු නැන පහන සමාජශීලී සංවාදාත්මක මාලාවේ දෙවැනි වැඩසටහනත් සමග. අපි කතා කරමින් ඉන්නේ අද අපේ සමාජයට සහභාගී වෙන්නේ අතිපූජ්‍ය ගංගොඩවිල සෝම ස්වාමීන් වහන්සේ, වගේම වරාය සංවර්ධන පුනරුත්ථාපන සහ ප්‍රතිසංස්කරණ අමාත්‍ය එම්.එච්.එම්. අශ්රෆ් මහත්මයා. අපි ඔබට මූලික වශයෙන්ම වැඩසටහන ආරම්භයේදී මතක් කරපු කාරණයක් තිබෙනවා නැවත දැනුම් දීමක් කරන්නට. මොකද අපි පසුගිය සතිය පුරාම දැනුම් දීමක් කළා ඔබට නැන පහන පළමු සංවාදාත්මක වැඩසටහනේදී සම්බන්ධ වන ආකාරයෙන් දුරකථනයෙන් අපිත් සමග සම්බන්ධ වෙලා කතා බහ කරන්නට අවස්ථාවක් තිබෙනවායි කියා. නමුත් වරාය සංවර්ධන අමාත්‍ය මෙච්.එම්. අශ්රෆ් මහත්මයා අකමැත්ත පළ කළා දුරකථනයෙන් එන දුරකථන ඇමතුම් වලට පිළිතුරු දීම. මොකද එතුමා හේතුවක් විදිහට සඳහන් කරපු කාරණාවක් තමයි මේ ගත වෙන කාලය තුළ මුලින්ම ප්‍රමුඛත්වයේදී උත්තේ ගරු ස්වාමීන් වහන්සේ සඳහන් කරපු ඉදිරිපත් කරපු කාරණාවලට පිළිතුරක් ලබා දීමයි කියලා. ඊට අනතුරුව තමයි ප්‍රේක්ෂක ඔබෙන් එන අතුරු ප්‍රශ්නාවලියකට යමු යුත්තේ කියලා. ඒ නිසා එම අදහසට ගරු කිරීමක් වශයෙන් අපි තාවකාලිකව දුරකථන ඇමතුම් නතර කොට තිබෙනවා. ඒ නිසා දුරකථන ඇමතුම් ඔබ අතිවිශාල දුරකථන ඇමතුම් ප්‍රමාණයක් මේ වෙනකොට අපිට ලබා දීගෙන තිබෙනවා අපේ සියලුම දුරකථන අංක වෙත. ඉතින් අපි බොහොම කනගාටු වෙනවා ඔබ දෙන දුරකථන ඇමතුම් සජීවීව අපිට සම්බන්ධ කරගන්නට නොහැකිවීම පිළිබඳව. එතුමා අපි වැඩසටහන නතර කරපු වෙලාවේ ප්‍රධාන පාලක මැදිරිය වෙත යවන්නට කලින් ගරු ස්වාමීන් වහන්සේ කාරණා කිහිපයක් ඉදිරිපත් කළා. ඔබතුමා සම්බන්ධයෙන් මම කැමතියි එකින් එක ඒ කාරණා පිළිබඳව මූලික වශයෙන් අදහස් කිහිපයක් ඉදිරිපත් කරනවා නම් අපේ විෂයපතේට අයිති වෙන කරුණු කිහිපයක් තිබෙනවා දීගවාපිය. ඒ හැරනකොට ගරු ස්වාමීන් වහන්සේ අවසන් වැඩසටහනේදී ඉදිරිපත් කරපු කාරණා කිහිපයක්. මොනවාද ඔබතුමාට දෙන්න අදහස්? මම සන්තෝෂ වෙනවා නැවත ගරුතර ස්වාමීන් වහන්සේට මම ස්තුති ප්‍රකාශ කරන්න කැමතියි. මම මේ සාකච්ඡාවට එන වෙලාව මේ මොහොතකින් මම මගේ හිතට ගොඩක් බෙදලා තිබුණා. හැබැයි ස්වාමීන් වහන්සේගේ
ප්‍රශ්න අහුවට පස්සේ මගේ හිත තිබුණ දුක විද සියලුම නැති වුණා දැන්. ස්වාමීන් වහන්සේ තුන් පාර දැන් කිව්වා මම නෙවෙයි පිට කියන්නේ. මම නෙවෙයි කියන්නේ මේ පත්‍රයේ තියෙනවා පෞසි මාත්‍යා කියලා තනවා. අමතුමාගේ පක්ෂයේ හිටපු එක්කෙනෙක් දැන් කියලා තියෙනවා. දියුරින් පෙත්සමේ කියලා තියෙනවා. අමතුමාට විරුද්ධව නඩුවක් පැවරලා තියෙනවා. ඒ නිසා තමයි මම කියන්නේ මම නෙවෙයි කියන්නේ කියලා ස්වාමීන් වහන්සේ කිව්වා. මට තිබුණ වේදනාව ස්වාමීන් වහන්සේ මේ තීරණයට ආවද කියලා තිබුණ වේදනාව පමණක්. මම පළමුවන දවසේ ITN එකේ ඒක දැක්කට පස්සේ මම හිතුවා මේ ගරුතර ස්වාමීන් වහන්සේ මට විරුද්ධව මොනාරි තොරතුරු දැනගෙන තියනවා නම් හොයලා තියනවා නම් මට කතා කරුවට පස්සේ තීන්දුවට එන්න තිබුණා. ඒ නැතිව කවුද කොතනෝ කියපු කරුණවල් මාධ්‍ය වේදිකාව තුල කියනකොට කරුණු තේරුම් ගන්න බැරි වැඩි ජනතාව කරකැවීමට වෙන්න පුළුවන්. ඒක නම් හිතන්න පුළුවන් නෑ මේ අමතුමා අන්ධවාද කෙනෙක් තමයි වාගේ. තව එක ස්වාමීන් වහන්සේ මට ඇහුවා ප්‍රශ්න පත්‍ර වලින් තොරතුරු එනකොට මම උත්තර දෙන්නේ නැහැ. ඒක ඇත්ත. මම උත්තර දෙන්නේ නැහැ. ඒකට කාරණයක් තියෙනවා. ඒ කාරණය මම දැන් විස්තර කරනවා. දැන් මම මගේ ජීවිතයේ මම මුස්ලිම් ආගමේ අදාළ කෙනෙක්. හැබැයි මුස්ලිම් ඉස්ලාම් ආගමේ අදාළ විදියට මම හැමදාම බෞද්ධ ආගම සම්බන්ධව විශේෂයෙන්ම බුදුරජාණන් වහන්සේගේ මඟ පෙන්වීම මම බලනවා. මේ බුදුරජාණන් වහන්සේ කාලාම සූත්‍රයෙන් අද ගෙනාව මතන තියෙනවා මගේ සාක්කුවෙන් තියෙනවා කාලාම සූත්‍ර. මේ කාලාම සූත්‍රයෙන් බුදුරජාණන් වහන්සේ කියලා තියෙනවා කවුරුත් මොනවද කියනවා නිසා අපි පිළිගන්න අවශ්‍ය නැහැ. ඒක වැරදි නම් ස්වාමීන් වහන්සේ නිවැරදි කරලා දෙන්න ඕන මට. ඒක පමණක් නෙවෙයි බුදුරජාණන් වහන්සේ කියලා තියෙනවා මම කියන නිසා ඒක පිළිගන්නත් එපා. ස්වාධීනව විමසීම කරලා හොයලා තීරණයට එන්න කියලා තමයි මේ කාලාම සූත්‍රයේ තියෙනවා. ඒ හැටිය මම මේ මාධ්‍ය වේදී සම්බන්ධව කියන්න ඕන ස්වාමීන් වහන්සේගේ ප්‍රශ්න කරා. ඇයි එමතුමා පත්‍රයෙන් චෝදනාවලට කරුණු වලට උත්තර දෙන්නේ නැහැ කියලා. ඉස්සර මම උත්තර දුන්නා. හැබැයි ඒක දැන් නැවතලා තියෙනවා. ඒක කාරණය සමහර පත්‍රවලින් කරුණු දන්නේ නැති තත්වයේ උඩ වැරදීම මොනවාරි ලිව්වොත් ඒක අපේ හරිකස් කරන්න පුළුවන්. හැබැයි අද දේශපාලන බලනකොට සමහර අය කොහොම හරි අසත්‍ය කරුණු ලියන්න ඕන කියලා හැමදාම ලියනවා. අද අපේ රටේ පත්‍ර බලනකොට මම හිතන්නේ දවසකට භාෂා 3 බලනකොට අඩු වශයෙන්ම 15ක් පත්‍රේ තියෙනවා. දිනපතා පත්‍රේ තියෙනවා. හැමදාම උදේ පාන්දර නැගිටලා පත්‍ර කියවලා මේ පත්‍රේ මා සම්බන්ධව මොනවද කියලා තියෙනවා අනිත් පත්‍රේ මොනවද කියලා බලලා සියලු කරුණු වලට උත්තර දෙන්න බෑ. ඒක කාරණය. දෙවැනි කාරණය තමයි මම ඉස්රා මුස්ලිම් කොංග්‍රස් පක්ෂයේ හේතු වෙච්ච කාලේ දැන් අවුරුදු 15 ඉස්සරහ ඉඳලා අපේ පක්ෂයට විරුද්ධව නැත්නම් මට විරුද්ධව චෝදනාව පත්‍ර වෙනකොට ඒකට ටක් ගාලා පිළිතුරු ලියලා යවනවා. හැබැයි කවදාවත්
ඒ පිළිතුර ඒගොල්ලන් දාන්නේ නැහැ. තව එකක්. චෝදනාව මුලින් පිටුව දානවා. පිළිතුරු දුන්නොත් දවස් 8ට පස්සේ පිටු 8 නැත්නම් ලාස්ට් පේජ් කොතන හරි ඒගොල්ලන් දානවා. ඒ නිසා තමයි මම තීරණය ගත්තේ ඒක මට අවශ්‍ය නැහැ. මම හිතන්නේ අද මේ රටේ මේ මාධ්‍ය වේදී නිදහස් සම්බන්ධව කතා කරනවා. නිදහස් පමණක් නොවේ. මාධ්‍ය නිදහස් පමණක් නොවේ. මාධ්‍ය වගකීමත් සම්බන්ධව අපි කතා කරන්න ඕන. ඉංග්‍රීසියෙන් කියනවා නම් not only the rights of persons but also the duties. බලන්න ස්වාමීන් වහන්සේම ඉස්සරහා කිව්වා. ස්වර්ණවාහිනී මේ වැඩසටහන් කරා. ඒගොල්ලන් මට විරුද්ධව කරුණු ලැබෙච්ච වෙලාව මට කෝල් එක දෙන්න පුළුවන්. එමෙතුමා ඔබතුමාට විරුද්ධව මේ වාගේ කාරණේ කීපයක් තියෙනවා. අපි ඒකට එළියට ගේනවා. ඔබතුමා එනවද ස්වර්ණවාහිනියට? ඒනවට ආරාධනා කරලා තියෙනවා නම් මම කෙලිම එතන යනවා. ගිහිල්ලා ඒ කරුණු සොයලා වැරදිද නැද්ද කියලා මට උත්තරේ දෙන්න පුළුවන්. ඒ වගේ උත්තර දෙන්න අපිට අවස්ථාව දෙන්නේ නැහැ. පළමුවෙන්ම අපිට ගහනවා. අපිට මරනවා. මරුවට පස්සේ විමසීම කරනවා. You don't hang a person and then hold an inquiry. තව එකක් කියන්න ඕන. තව ස්වාමීන් වහන්සේ තව එකක් කිව්වා මට විරුද්ධව නඩුවක් තියෙනවා කියලා. ඒක නඩුවක් තිබුණා ඒක දැන් ඉවරයි මම හිතන්නේ. ඒ නඩුව මොනවද? අපේ පක්ෂයේ හිටපු එක්කෙනෙක් මක්කම යනවා කියලා ගියා. අපි ගිහිල්ලා මිනිහාට අත දීලා ආශ්‍රය කරලා දෙයියන් පිටන් ගිහිල්ලා එන්න පුතා කියලා යවුවා. සුමාන දෙකට පස්සේ මිනිහා ආවා. මිනිහා ආව කියලා අපිට දන්නේ නැහැ. පත්‍රයෙන් බැලුවා මිනිහාගේ බෑග් බලනකොට බෑග් ඇතුළ රත්තරන් මාලාව gold chains 180ට වැඩිය gold chains රට ඉන්දිය ඇතුළ තියාගෙන නීති විරෝධ හැටියට අපේ රට ඇතුළ ගෙනත් තියෙනවා. That is in English you call it as smuggling. So what do you expect me to do as the leader of the party? මම පක්ෂයේ නායක හැටියට මොනවද කරන්නේ? මිනිහාව අයින් කරා. අපේ පක්ෂයේ මේ වාගේ වැඩ කරන මිනිස්සු හොඳ නැහැ. අපේ පක්ෂයේ ස්මග්ලින් කරන මිනිස්සු, කුඩු ව්‍යාපාර කරන මිනිස්සු ඒවා තියාගෙන පක්ෂයෙන් නාමය විනාශ කරන්න මම ලෑස්ති නැහැ. ඒ නිසා එයාව අයින් කරා. එයාව අයින් කරන මට අපේ පක්ෂයේ ව්‍යවස්ථා හැටියට මට බලය තියෙනවා. නායක හැටියට. ඒ බලය මම පාවිච්චි කරා. ඒකට විරුද්ධව එතුමා ගිහිල්ලා නඩුව පැවරුවා. ඒක වෙන ප්‍රශ්න. හැබැයි මම කනකාටු වෙනවා මේ ස්මග්ලින් කරපු අයව පක්ෂයේ අයින් කරුවා ඊට විරුද්ධව එතුමා ගිහිල්ලා නඩු පැවරගත්තා. හැබැයි ශ්‍රේෂ්ඨ අධිකරණයේ අභ්‍යාචන අධිකරණයේ අපිට විරුද්ධව තමයි තීන්දුව දුන්නේ. ඒකට තේරුම මොනවද? එහෙමද? ඒ කමන්නේ තියාගන්න. මේ වාගේ මිනිස්සු ශ්‍රේෂ්ඨ අධිකාරියෙම කිව්වට අපි ඒ වාගේ මිනිස්සු අපේ පක්ෂේ තියාගෙන අපි ලෑස්ති නැහැ. අන්තිමේ ප්‍රශ්න තමයි මගේ සහෝදර ඇමතුමා මේ පෞසි ඇමතුමා සම්බන්ධව ප්‍රශ්න. ස්වාමීන් වහන්සේ සභාවෙන් දුන්න පෞසි ඇමතුමා බමනක් නෙමෙයි මේ ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රස් පක්ෂය ආරම්භ වෙච්ච දවස් ඉඳලා අපිට මිනිස්සු කියනවා අපි ජාතිවාදී කියලා කියනවා. අපි ජාතිවාදීක් නෙවෙයි. අපි රටට අපේ මව් භූමියට අපේ වැඩ කරන්න ආපු කණ්ඩායම. ජනතාවාදී කියන මොනවද? ජාතිවාදී කියලා කියන මොනවද? වෙනස් තේරුම් ගන්න බැරි අය සමහර ඉන්නවා අපේ අතර. මට අවශ්‍ය නැහැ මට විරුද්ධව කියන සියලු චෝදනා වලට උත්තර දෙන්න මට අවශ්‍යත් නැහැ. එතනත් මම බුදුරජාණන් වහන්සේ තමයි බලන්නේ. බුදුරජාණන් වහන්සේට විරුද්ධව බමුණෙක් සුන්දර සූකරමන් හිතන්නේ. එයා මොනවද කිව්වේ අර ඡේදවන රාමානේ
ඒ අල්ලපු ගෙදර මොනවද කිව්වේ? බුදුරජාණන් වහන්සේට විරුද්ධව චෝදනා කරා. ඒ බුදුරජාණන් වහන්සේ ගෝලය ඒ සම්බන්ධව විමසීම කරන්න ඕන කියලා අහන්න ඕන කියලා පෙර වෙලාව බුදුරජාණන් වහන්සේ කිව්වා නෑ. මෙතන ගිහිල්ලා කලබල වැඩි කරන්න එපා කියලා. ඒ නිසා ෆෞසි ඇමතුමා පමණක් එතුමා සම්බන්ධව මගේ ප්‍රතිපත්තියේ එතුමාගේ චෝදනාවලට මම උත්තර දෙන්න නැහැ. ඒක මගේ උරුමය. හොයි දැන් අපි හිතමු දැන් මේ මාත තිබෙන දිවයින පුවත්පත ඉරිදා සංග්‍රහය පුවත්පත ෆෞසි අමාත්‍යතුමා කරපු ප්‍රකාශයක් ප්‍රධාන ප්‍රවෘත්තියක් විදිහට වාර්තා කරලා තිබෙනවා මේ අග්නිදිග මුස්ලිම් කලාපයට එරෙහිව ෆෞසි යුද ප්‍රකාශ කරයි. කලාපිල්ලන්නේ ජාතිවාදී. දැන් ඔබතුමාගේ උරුමය විදිහට සලකලා මේ වගේ ප්‍රකාශ වලට පිළිතුරු නොදීම තුළ අපි හිතමු කිසියම් ජනමාධ්‍යයක් ඔබතුමා සම්බන්ධයෙන් අසත්‍ය ප්‍රචාරයක් ඉදිරිපත් කරනවා කියලා මෙතන තිබෙන්නේ තවත් මුස්ලිම් නායකයෙක් වත්මන් රජයේ ප්‍රවාහන ඇමතිවරයෙක් කර තිබෙන ප්‍රකාශයක්. එතකොට දැන් ඔබතුමාගේ උරුමයයි සලකලා මේවට පිළිතුරු ලබා දෙන්න නොයාම තුළ ඔබතුමාම මූලික අර්ථයක් විමදි කළා වැඩි පිරිසක් ඉන්නවා කරුණු වැඩි හැටි නොතේරෙන පුද්ගලයන් කියලා. ඒතකොට එහෙමනම් ඔවුන් තුළ වැරදි හෝ වේවා හරි හෝ වේවා හැඟීමක් යනවානේ මේ වගේ ප්‍රවෘත්තීන් තුළ. දැන් මේ ප්‍රවෘත්තිය තිබෙනවා නැගෙනහිර පළාතේ වෙනම කලාපයක් ඇති වුණොත් ඒ ප්‍රාන්තවලින් ඉස්ලාම් මූලධර්මවාදීන් බිහි වෙන්න පුළුවන් කියලා. හෙතෙම බිය පළ කරනවා. ඉතින් මේ බලන පුද්ගලයන් තුළ අනිවාර්යයෙන්ම බියක් ඇති වෙනවා. මොකද මුස්ලිම් නායකයෙක් මේ වගේ ප්‍රකාශයක් කොට තිබෙන්නේ. මේක මවපු ප්‍රවෘත්තියක්වත් අසත්‍ය ප්‍රවෘත්තියක්වත් නෙවෙයි. එමෙතුවරක් කරපු ප්‍රකාශය දිවෙන පොත්පතේ ප්‍රධාන ප්‍රවෘත්තිය. ඒතර ඔබතුමා මේ පිළිතුරු නොදීම තුළ තමන්ගේ උරුමයයි සලකලා මේ තුලින් සෑහෙන විදියක අසත්‍ය ප්‍රචාරය යනවානේ. නෑ. එහෙම නෙවෙයි. සමානද? එහෙම නෙවෙයි. මේ කවදාද මේ පත්‍රයේ මේක ආවේ? ජනවාරි මාසේ 4 වෙනිදා. ඒ කියන්නේ 1998. ඔව් මේ පත්‍රය ආවට පස්සේ පත්‍රකරුන්ට යුතුයකම තියෙනවා මට කෝලක දීලා ෆෞසි මැතිතුමා මෙහෙම කියනවා ඔබතුමාගේ අදහස් මොනවද කියලා මට අහන්න ඕන. ඒගොල්ලන් කවදාවත් අහන්නේ නැහැ. දැන් බලන්න මෙතන මුස්ලිම් කලාප අග්නිදිග මුස්ලිම් කලාප සම්බන්ධව කතා කරනවා. ඒට විරුද්ධව ෆෞසි මැතිතුමා යුද්ධේ මොනවද යුද්ධේ ෆෞසි යුද ප්‍රකාශ කරනවා. බලන්න මේ කලාපයේ මමද ගෙනාවේ. මේ කලාප කියන්නේ කලාප. මේක මුස්ලිම් කලාපද කියන්නේ ඒ සම්බන්ධව මට අපි වෙන අවස්ථාවක් නැත්නම් මෙතන වේලාවක් තියෙනවා නම් ඒක සම්බන්ධව අපි කතා කරමු. පස්සේ මම කියන්නේ මේක ආණ්ඩුවේ ගෙනාපු යෝජනා මාලාව. සාම යෝජනා මාලාව. සමහර අය මේක පිළිගන්න පුළුවන්, සමහර අය ඒක පිළිගන්නේ නැහැ. ඒක අපේ ප්‍රශ්න නෙවෙයි. අපේ ගරු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මැතිණියගේ නායකත්වයේ අපේ ආණ්ඩුවේ අපේ කැබිනට් මණ්ඩලයේ තීරණය අරගෙන ඒකමතාව යුනැනිමස් ඒකමතාවද කියන්නේ ඒකමතාවෙන් උඩ it was a unanimous decision of the cabinet. එතන හිටියානේ ෆෞසි මැතිතුමා. ඉතින් යුද්ධය ප්‍රකාශ කරන්න ඕන එතනනේ. ඒ කියන්නේ ෆෞසි මැතිතුමා කැබිනට් මණ්ඩලයේ සාමූහික එකඟතාවය කඩලා තියෙනවා. නැත්තම් ඒක තමයි මම කියන්නේ. ඒක විතරක් නෙවෙයි. මම කියන එකක් තියෙනවා ෆෞසි මැතිතුමා. දැන් මම කනගාටු වෙනවා ෆෞසි මැතිතුමාගේ අදහස් පිළිබඳව. ඔබතුමා ඇමතිවරයෙක්. ඔබතුමා මුළු රටටම ඇමතිවරයෙක්. පිරිසකට නෙවෙයි. යම් ප්‍රශ්නයක් ආපහම මහ ජනතාවටයි ඇමතිකම කරන්නේ. මහ ජනතාව බලාගෙන ඉන්නවා. වගකිය යුතු ඇමතිවරයෙක් වශයෙන් යම් ප්‍රශ්න වලට මගේ අයිතිය කියලා හිතාගෙන උත්තර නොදී ඉන්නවා නම් ඒක මහ ජනතාව නොමග යැවීමක් වෙනවා. මහ ජනතාව දැන් මෙතන මේ ප්‍රශ්නේ දිහා බැලුවත් දැන් මහ ඇමතිතුමා කියනවා ඉඳගෙන මෙයා පත්තරේට කියපුවහම මෙහෙම එකක් පත්තරෙන් මහත්මයාට ඇවිල්ලා අහන්න කියලා නෑ මං හිතන්නේ එහෙම නීතියක් තියෙනවා කියලා. පත්‍රයට පාවිච්චි ලැබුණා පත්‍රයට දානවා. මහත්මයාට තියෙන්නේ පත්‍රයට දැම්මට පස්සේ ඒක හරියද වැරදිද කියලා පත්‍රයට උත්තරයක් දෙන එකයි. එහෙමයි. ඔව්. එහෙමයි ස්වාමී. එතකොට අනිත් පැත්තෙන් බලනකොට දැන් මහත්මා කාලාම සූත්‍රය මමත් හොඳට කාලාම සූත්‍රය දන්නවා. හරි? ඒක දැනගෙන මමත් මේ නිකන් කිව්වේ නෑ. මට එන තොරතුරු මං හොඳට විමසලා තමයි මම කිව්වේ නැත්තම් මම ඇමතිවරයෙක් ගැන මම කියන්නේ. මම ඒක නොදන්නව නෙමෙයි. ඒක නිසා මමත් ඒව හොයලා බලලා තමයි මම කිව්වේ. ඉතින් සමහරක් ඒවා දැන් ඇමතිවරයෙක් මහත්මයා මම මේ සාමාන්‍ය පුරවැසියෙක්. එහෙම තේරෙනවද සමහරවන්ද? සාමාන්‍ය ඇමතිතුමත් පුරවැසියෙක් තමයි. මමත් මේ පුරවැසියෙක්. හැබැයි රජයට සම්බන්ධ රජය ඇතුලේ ඉන්න කෙනෙක් මහත්මයා. ඒ තත්ත්වය මහත්මයා අමතක කරලා තියෙනවා. දැන් මම තොරතුරු අරගෙන තියෙනවා රජයේ රහස් සංවිධාන තුලින්.
ඒව රජයේ වාර්තා තියෙනවා. ඒ රජයේ වාර්තා වලින් මම අරගෙන කියලා තියෙන්නේ. ඉතින් ඒ වාර්තා අවශ්‍ය නම් මම ගාවතන මම මේවා ඉදිරිපත් කරන්නේ නැහැ. මොකද මේවා ජනමාධ්‍ය රජයට ඕන නම් කොහොමද ඔබතුමා කිව්වේ කියලා මම ලෑස්ති ඒවා ඉදිරිපත් කරන්නට. ඒක හොඳයි. ඒ නිසායි මම කිව්වේ මේක මෙහෙම වෙලා තියෙන පත්‍රවල තිබිච්ච මම ඒකයි. ඒ රජ්‍ය ඒ වාර්තාත් එක්කලා අපිටම රහස්සුත්තු සේවාවෙන් රජයට ඉදිරිපත් කරලා තියෙන වාර්තා තියෙනවා. ඒ ඉදිරිපත් කරපු වාර්තා පුවත්පත්වල තියෙනවා. ඒ පුවත්පත්වල තියෙනවා ඒකයි මම පුවත්පතේ ගෙනාවේ. මම අරක ගෙනාවේ නැහැ. මොකද මහත්මයා මෙතන නැහැනේ. කොහොමද මම ඒක ගෙන්නේ නැහැ කිසිම විදිහකින් මම ලෑස්ති නැහැ. මට ඒ තොරතුරු මොකද මම දන්නවා සමාජයේ ස්වභාවය, රජයේ ස්වභාවය, දේශපාලනයේ ස්වභාවය මම දන්නවා. දන්නවා මිනිස්සුන්ට හිංසා කරනවා. මිනිස්සුන්ගෙන් පලි ගන්නවා. ඒකට එහෙම අවස්ථාවකදී මට පුළුවන් කමක් නැහැ මට දැනෙච්ච තොරතුරු මොනවාද කොහෙන්ද ලැබුණේ කියලා කියන්නට. ඉතින් කවුරු හරි කියනවා නම් හරි කිසිම ඒත් පොරොන්දු දුන්නත් පොරොන්දු ඉෂ්ට වෙන්නේ නැහැ. දැන් මගෙන් ගන්න කල් කියාවේ හරි ඔබතුමා කියන්න අපි මොකක්වත් කරන්නේ නැහැ කියලා. ගත්තට පස්සේ අර මිනිස්සු මොනවා වෙයිද? දන්නේ නැහැ. ඒ වගේ පසුබිමක් තියෙන්නේ. නමුත් රජයට ඕන නම් රජයේ ගාව මේවා තියෙනවා. රජයේ හොයලා බලන්න පුළුවන්. මේ තියෙන දේවල්. ඉතින් මම හොයලා බලලායි මම කියලා තියෙන්නේ. ඒ කියන්නේ සමනස් දැන් අස්ට්‍රොෆ් එමෙතුමා සඳහන් කළා එතුමා සන්තෝෂ වෙනවායි කියලා. එතුමා එක පැත්තකින් දැන් මේ සංවාදයට පැමිණීම පිළිබඳව සන්තෝෂ වෙනවායි. මොකද මේ ඉදිරිපත් කරපු අදහස් ඔබ වහන්සේගේ අදහස් නොවේ, ඔබ වහන්සේගේ මතයක් නොවේ. ඔබ වහන්සේ කියන්නේ තවත් මුස්ලිම් නායකයෙක් ඉදිරිපත් කරපු අදහසක්. නැත්නම් පක්ෂයේ ඉඳලා පක්ෂයෙන් ඉවත් කරපු පුද්ගලයන්ගේ අදහස්. නැත්නම් නඩු වාර්තා පදනම් කරගනිමින් ඔබ වහන්සේ ඉදිරිපත් කරපු ඔබ වහන්සේගේ ස්වාධීන අදහස් නොවන බව එතුමාට පැහැදිලි. ඒ නිසා මා කැමතියි ඔබ වහන්සේ යම් ස්ථිර අදහසක් ඉදිරිපත් කරනවා නම් මෙතෙක් ඔබ වහන්සේ නැනපහන පළමු සංවාදාත්මක වැඩසටහනදී සැහෙන අදහස් සංඛ්‍යාවක් ඉදිරිපත් කළා. මේ අදහස් ඔබ වහන්සේ දැන් එළඹගෙන තිබෙන මතවාදයන්ද අස්ට්‍රොෆ් එමෙතුමා සම්බන්ධයෙන් එහෙම නැත්නම් දැනටත් ඔබ වහන්සේ අනිකුත් මුස්ලිම් නායකයන් ඉදිරිපත් කර තිබෙන අදහස් වල දෙන්නේ. අනිකුත් මුස්ලිම් නායකයන් ඉදිරිපත් කළ තියෙන අදහස් අර රාජ්‍ය කරුණුත් එක්කලා සම්බන්ධ කරලායි මම තීරණය කරගෙන. ඒ කියන්නේ ඒ අදහස් පිළිබඳව ඔබ වහන්සේ දැන් එකඟ වෙලා ඉන්නවා. එහෙමද? ඒක නම් බොහොම හොඳයි. ඉතින් දැන් ඔබ වහන්සේ තීරණයට ඇවිල්ලා ඉන්නවා අශ්රෆ් කියන්නේ ප්‍රොෆෙසිය. නැත්නම් එමතුමා අන්ධවාද කෙනෙක් කියලා ඒ තීරණයට ඔබ වහන්සේ ඇවිල්ලා තියෙනවා. එහෙමද? ඇත්තෙන්ම හොඳයි. මම කෙලින්ම කියනවා මම ඇවිල්ලා තියෙන යම් කාරණා සඳහා. නමුත් ඒ මහත්මයාට පුළුවන් මගේ තියෙනවා නම් මේ මෙව් එක නැති කරලා දාන එක මහත්මයාගේ ඒක හරි. ඉතින් ඔබ වහන්සේ ඒ වාගේ තීරණයට ඇවිල්ලා තියෙනවා නම් ඉතින් ඔබ වහන්සේ දැන් රටේ ඉස්සරහා ඉදිරිපත් කරන්න ඕන ඔබ වහන්සේ ඇයි ඒ තීරණයට ආව කියලා. ඔව්. එහෙම කරනකොට ඒකට මට උත්තර දෙන්න පුළුවන්. ඔබ වහන්සේ සමාවන්න මේ මම කියන්නත ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ කියන්න බෑ මම ඒ තීරණයට ආවා හේතුව මෙයා කිව්වා මේ පත්‍රයේ තිබුණ බව. ඔබ වහන්සේ කියන්න ඕන ඇයි ඔබ වහන්සේ මාව අන්ධවාද කෙනෙක් කියලා කියන්නේ. ඒකට කාරණුව ඉදිරිපත් කරන්න ඕන. තව එකක් මට මේ අර දිවයින පත්‍රයේ සම්බන්ධව ස්වාමීන් වහන්සේ කියනකොට කිව්වා මේ පත්‍රකාරය අපිට අහුව නැහැ ඒ නිසා අපි නිකන් ඉඳ බෑ කියලා කරනවා. ඒක ඇත්ත. සමහර වෙලට අපිටත් යුතුයකමක් තියෙනවා පත්‍රය බලලා ඒකට උත්තර දෙන්න. ඒක මම පිළිගන්නවා. හැබැයි උත්තරය යවන පමණක් නොවේ. උත්තරය පත්‍රේ දාන්න ඕන. ඒගොල්ලන් පත්‍රේ දාන්නේ නැහැ. ඒක තමයි මගේ ප්‍රධාන චෝදනාව. එහෙම අවස්ථා වෙලා තිබුණාද මීට කලින්? ඒක පමණක් නෙවෙයි. සමහර විට මර සන්ඩේ ලීඩර් සන්ඩේ අයිලන්ඩ් විත ගාම නිවිරකෝන් මහත්තයාට අහන්න පුළුවන්. You can ask him. One day he asked me, Mr. Ashraf, why are you not giving us an interview in the island paper? I was giving regular interviews. මම මාසයකට දවසක් මුළු පිටුම ඉන්ටර්විව් දෙනවා. ඉන්ටර්විව් දුන්නාට පස්සේ අපි බලාපොරොත්තු වුණා කොහොමද මේ ඉරිදා ඒ ඉන්ටර්විව් පත්‍රය එනවා කියලා. අර හෙඩ්ලයින් එක දාන අශ්රෆ් කියයි. හැබැයි ඒ වාගේ එක වචනයක් හරි මගේ කට කවදාවත් ආව නැහැ. ඉතින් ඊට පස්සේ ඒක අර ඉන්ටර්විව් එක බොඩි එක කියවනකොට එතන ඒ වචන එකක්වත් නැහැ. එදා දවසක් මම කිව්වා ගාමේ විරකුන් මහත්තයාට මම බලන්න මේ වාගේ
ලොකු අකුරෙන් දාලා තියෙනවා. මම ඒ වගේ වචන කිව්ව නෑ. ඒ ටයිටල් එකට මගේ ඉන්ටර්වියු එකට කිසි සම්බන්ධයක් නෑ. ඒ තමයි අන්සලා එහෙම කරලා කියලා. ඒක අපේ වැඩක් නෙවෙයි. අර නයිට් ඩියුටි ඉන්නේ සබ් එඩිටර්ස් ඒගොල්ලෝ එනවා රෑ 1:00ට ඒගොල්ලන් දානවා කියලා කිව්වා. මං කිව්වා තමුනාන්සලා මේ සම්බන්ධව වගකීම ගන්න නැත්තම් කරුණා කරලා මාව සමාවන්න මම ලෑස්ති නෑ තමුනාන්සලාගේ පත්‍රයට මේ ඉන්ටර්වියුස් දෙන්න මම කැමති නෑ කියලා කිව්වා. දැන් බලන්න මේ දිවයින පත්‍රය. මේ දිවයින පත්‍රය බලනකොට අග්නිදික මුස්ලිම් කලාපයක් එරෙහිව ෆෞසි යුද්ධ ප්‍රකාශ කරයි කියලා කියනවා. ඊට මට විරුද්ධව කරපු ප්‍රකාශන නෙවෙයි. ඇයි මම මේකට උත්තර දෙන්නේ? මේ යෝජනාව පළමුවන්ම මේක මුස්ලිම් කලාප කියලා කියන එක වැරදි. ඒක වෙන එක. මේ යෝජනාවේ රජයේ ගණාපු යෝජනාව. රජයේ ගණාපු යෝජනාවට ඒ ඇමති මණ්ඩලයේ ඒ මාත්‍යා ඒ මොහොතේ හිටියා. ඊට පස්සේ තමුනාන්සලාට මතක ඇති සමුදිත ගලදාරි හොටෙල් බෝම්බේ තිබුණා. එදා BMICH එකේ ගරු ජනාධිපතිනියගේ නායකත්වයේ ආණ්ඩු පක්ෂයෙන් සියලුම മന്ത്രിවරු කැඳවලා මේ කරුණු ඔක්කොම විස්තර කරලා ජනාධිපතිනිය ඇහුවා මේකට තමුනාන්සලා සියලු දෙනාම එකඟ වෙයිද කියලා. ඔව් කිව්වා. ජනාධිපතිනි ඒක බාරගත්තා නෑ. කරුණා කරලා අත උස්සලා පෙන්නන්න කියලා කිව්වා. ඊට පස්සේ සියලුම අත ඉස්සුවා. පෞසිමතුමා ඉස්සුවා. මේ ඔක්කොම පෙන්නුවා. ඒක මේ මුස්ලිම් කලාපයේ ජනාධිපති යෝජනාව. මුස්ලිම් කලාපය කියලා එකක් නෑ. යෝජනාවක් නෑ. ඒක මේ එමතුමා කියන්නේ නා? ඒක තමයි මම කියන්නේ. එහෙම එකක් නෑ. හරි කොහොම හරි අග්නිදික කලාපයේ ජනාධිපතිතුමියගේ යෝජනාවක්. රජයේ යෝජනාව. මේක රජයේ යෝජනාව. රජයේ යෝජනාව කියනකොට රජයේ ඉන්න සියලු ඇමතිවරු മന്ത്രിවරු අපේ සියලු දෙනාම එකට එකඟ වුණා. හරිද? එහෙම ගත්තත් මේ චෝදනාව එතුමාට, ඒ කියන්නේ පෞසි එතුමා වගේම ඔබතුමා ඇතුළු ජනාධිපතිතුමා ඇතුළු සමස්ත රජයටම එල්ල කරනවා ජාතිවාදීන් කියලා. මොකද ඔක්කොම ලතෝස්සලා එකඟ වෙලා තිබෙනවා මේ කලාපය පිටුවීම. ඒක තමයි මම කියන්නේ. ඒ නිසා මේකට උත්තර දෙන්න යුතුයකම මගේ යුතුයකම නෙවෙයි. ඇයි මේකට උත්තර දුන්න නැහැ කියලා මට නෙමෙයි මේ ප්‍රශ්න අහන්න ඕන. සමහර විට වෙන ඇමතිවරුන්ට මේ යෝජනා ගෙනාපුවන ඇමතිවරුන්ට මේ උත්තර දෙන්න ඕන. මේක මගේ වැඩ නෙවෙයි. හොඳයි. සම්මාසයෙන් තියෙනවා මට අහන්න. මේ ඔබතුමා කියලා තියෙනවා ඔබගේ ආණ්ඩුව කාලේ පීඩියා දයාරත්න ඇමතිවරයා තමයි සිංහල මිනිස්සු ගෙන්නලා දීඝවාපිය පදිංචි කරවලා මේ ප්‍රශ්නේ ඇති කළේ. අද එයා මේ ප්‍රශ්නය දුරදිග ගෙනියන්න හදනවා. සිංහල ජාතිවාදයක් ආවොත් මුස්ලිම්වරු LTT සංවිධානයත් එක්ක අත්වැල් වෙන ගනින්. එතකොට පැය 48කින් වෙනම රාජ්‍යයක් කරගන්න එක ප්‍රශ්නයක් නෑ. මම කිව්වේ නෑ. ඔබතුමා මෙහෙමයි කියන්නේ මේවා මේ කවුද ලිව්වේ මේ ලිව්වේ තියෙන්නේ. මේක විපක්ෂ නායකතුමත් එක්කලයි ඔබතුමා කියලා තියෙන්නේ. නෑ නෑ ඒ කාරණේ මට පොඩ්ඩක් බලන්න පුළුවන් ස්වාමීන් 96 මම පොඩ්ඩක් බලන්න පුළුවන්ද? හොඳයි මම හිතන්නේ එතුමා මේ කාරණාව බලන කලින් දැන් එතුමා ඉදිරිපත් කරා බොහන්සේ යම් කිසි කාරණාවක් එතුමා ජාතිවාදී එතුමා අන්තවාදී කියලා ඉදිරිපත් කළ තියෙන චෝදනාවලට මේක මගේ පළමුවන්ම මේක මගේ කතාව නෙවෙයි. මගේ කතාව නෙවෙයි. කවුදෝ මේක ආටිකල් එකක් ලියලා තියෙනවා. ඒ ආටිකල් එකේ මොනවද ලියලා තියෙනවද මට දන්නේ නැහැ. හැබැයි මම කවදාවත් මේ වගේ වචන පාවිච්චි කරන්නේ කතා කරුවත් නැහැ. පෞද්ගලික මට්ටමේ සාකච්ඡා මගේ ජීවිතයේ පෞද්ගලික එජෙන්ඩා විවෘත එජෙන්ඩා කියලා වෙනසක් නැහැ. හරි පුදුමයි ඒක. ඔව් එහෙම තමයි. ඒක තමයි මේ එහෙම තමයි මගේ ජීවිතේ ප්‍රශ්න වෙලා තියෙන්නේ. දැන් මේ ඔක්කොම කියනකොට හැමතිස්සෙම අමතුමා කියන්නේ මේ ඔක්කොම නෑ මම කියලා නෑ. එතකොට අපිට එහෙනම් කතා කරන්න දෙයක්වත් නෑ. මොකක්ද? ඉතින් ස්වාමීන් වහන්සේ ඉතින් ඇත්තමයි දැන් කියන දැන් මම මේක අහනවා. ඉතින් මම ඕක කියන්න ඕනද? ඕක කියන්නේ දැන් ඕක කියන්න ඕනේ කියන්නේ දැන් මේවා ස්වාමීන් වහන්සේ දැන් ඔබතුමාට මේ වගේ දේවල් තියෙනකොට ඔබතුමන්ලා දැනගන්න ඕනේ එහෙම දෙයක් නෑ කියලා. දැන් මම කියලා නෑ එහෙම දෙයක් කෙනෙක් කියන්නේ. ස්වාමීන් වහන්සේ මම කිව්වා කලින් ඔබතුමා කියලා තියෙනවා කියලා කලින් ඒකෙදි
වතාවේදී ඔබතුමා මේක ආණ්ඩුවත් එක්කලා ඉන්න බැරිනොත් මම ගිහිල්ලා ප්‍රභාකරන් කෙනෙක් වෙනවා කියලා හිතේ. නෑ ඒක කවුද? ඔබතුමා කල්මුණේදී කියපු කතාවක වාර්තාවක් දාලා තියෙන්නේ. මම කවදා ඒකේ NIB එකෙන් දීලා තියෙන වාර්තාවක්. ස්වාමි වහන්සේ ඉතින් ඒ වාර්තාවලුත් ඔබතුමා නැහැ කියනවා. ඉතින් ඒක නීතියත් එක්කලා තමයි කටයුතු කරන්නේ. ස්වාමි වහන්සේ මේක තමයි මම කියන්නේ. දැන් සමාවෙන්ද? කරුණාකරලා සමාවෙන්ද? මම කියන්නේ දැන් කවුදෝ මා සම්බන්ධව ලියලා තියෙනවා. හරිද? කවුරු හරි ලියන්න එපා. ඔව් කවුද ලියන්න ඕනයි. ඒක හරි. ඒක කවුද හරි මොනවද කරන්න පුළුවන්. ඉතින් ඒකට මම මොනවද කරන්නේ? මම කරලා තියනවා නම් නැත්නම් කවුද හරි ඇවිල්ලා කියනවා මෙයා මම කරුවා කියලා. නැත්නම් කවුද හරි මේ සම්බන්ධ විමසීම කරන්න ඕන. මම මේ වාගේ මම LTT මරණ ලැයිස්තුවකින් අවුරුදු 10ක් ඉන්න මිනිහෙක්. මම there are two occasions. How do you say it in English? අවස්ථා දෙකකදී. අවස්ථා දෙකක් මට LTT ඝාතන කරලා ඇවිල්ලා මම බේරුණා. මම කොහොමද කියන්නේ මම LTT එක ගිහිල්ලා මම වෙන රට හදනවා කියලා මම කොහොමද කියන්නේ? මට කියන්න බෑ. මට ඒක හීනෙන් හරි මේවා හිතන්නත් බෑ. එච්චරයි මං කියන්නේ. කොහොමද ඔබතුමා අපිට මෙව ඔප්පු කරන්නේ ඔබතුමා මරන්න LTT එකෙන් ආවයි කියලා? ඒ මිනිස්සු දැක්කා. කොයි මිනිස්සුද? පාරේ හිටපු මිනිස්සු දැක්කා. දෙන්නෙක් එතන මැරුණා. කොහොමවත් වාර්තාවක් නැහැ. ඔබතුමා මරන්න ආවයි කියලා? හයිද? තිබුණා. ඒ වෙලාව ඔබ වහන්සේ මෙතන රටේ හිටියේ නැහැ ඇති. නිතර නෙවෙයි එහෙමනම් ඉතින් එහෙත් දැනගන්නවා මෙහි තියෙන ඔක්කොම විස්තර. මෙහෙට වැඩි හොඳට ආරංචි එහාට එනවා. ඔව් ඒක තමයි ඔබ වහන්සේ මම කියන්න කැමති. දැන් පැහැදිලි දෙයක් ඔබතුමා කියලා තියෙනවා ඔබතුමා නැහැ කිව්වට ඒක NIB වාර්තාවල තියෙනවා ඔබතුමා ප්‍රභාකරන් එක්කලා එකතු වෙලා මේක කරනවා කියලා. ඔබතුමා ප්‍රභාකරන් කෙනෙක් වෙනවා කියලා. අනිත් ඔබතුමාගේ පොත්පත්වල තියෙනවා ඔබතුමා ලියලා මේක අපේ නැගෙනහිර අපේ නිජ භූමිය කියලා. නිජ භූමිය අපි හදාගන්න ඕනේ කියලා. ඔබතුමාගේ පොත්පත්වල තියෙනවා. පෙන්නන්න. මගේ පොත්පත් පෙන්නන්න කරුණා කරලා. මගේ පොත තියෙනවා නම් පෙන්නන්න. අතර මේ මහත්මයාගේ මගේ එක්කලා තියෙන පොත් තියෙනවා. මගේ පොත පෙන්නන්න. මොන පොත්ද වහන්සේ කියන්නේ? මේ මහත්මයාගේ 50 වෙනි උපන්දිනේට ගහපු පොතක් තියෙනවා. නෑ මා ළඟ තිබෙන්නේ දීඝවාපිය සම්බන්ධයෙන් පිබිදෙන දීඝවාපිය කියලා ඉදිරිපත් කරපු ග්‍රන්ථය පමණයි. වහන්සේ ළඟ ඔව්. ඒ පොතේ තියෙනවා තව තියෙනවා මේ පිබිදෙන දීඝවාපිය. මෙන්න මේ වගේ පොත් මේවා තියෙනවා ඔබතුමා කියලා කියන දේවල්. හරි ලියලා තියෙනවා. නමුත් ඔබතුමා වග කියන්න ඕනේ මේවට. කවුරු ලිව්වත් මේ පොත්පත්. මුස්ලිම් ඇත්තන් අතර ස්වාමීන් වහන්සේ කවුරු ලිව්වට මම මේවා රාජ්‍ය දෙපාර්තමේන්තුවේ මුද්‍රණය කළා තියෙනවා. රාජ්‍ය දෙපාර්තමේන්තුවේ මගේ අමාත්‍යාංශයේ මේ පොත ලියලා තියෙනවා නම් මට වගකීම තියෙනවා. මේ පොත ලියලා තියෙනවා මම නෙවෙයි සංස්කෘති අමාත්‍යාංශය. ඒ නිසා ඒ වගකීම සංස්කෘතිය අමතුමාගේ වගකීම. මගේ වගකීම නෙවෙයි. මේ වාර්තාවල තියෙන ඔක්කොම මේවා සංස්කෘතික ඇමතිතුමා ලියනවද මම දන්නේ නැහැ. බලමු පොඩ්ඩක් සංස්කෘතික ඇමතිතුමා කොහොමද මේවා කරන්නේ කියලා. මේක මගේ අමාත්‍යාංශ වැඩක් නෙවෙයි. ඒක ගම්පහ දිස්ත්‍රික් මුස්ලිම් සම්බන්ධයේ පොත තමයි ඒ පොත. ඒ කියන්නේ ඔබතුමා ලියපු පොතක්වත් රජ සම්බන්ධ පොතක් කරන්නේ මේක අර Department of Cultural Affairs සංස්කෘතික අමාත්‍යාංශ. ඒ කෙසේ වෙතත් රජයෙන් ඉදිරිපත් කරලා තිබෙන රජයේ ඉදිරිපත් සියලුමට අපිට වගකීම දෙන්න බෑ. ඒක රජයේ එහෙම ප්‍රශ්න කරත් සමුදිත දැන් මේ වගේ මේ අපේ රටේ තියෙන ව්‍යවස්ථාව දන්න නැති ආකාරයේ රජයේ කවුදාරි දෙපාර්තමේන්තුවෙන් පොත මොනවාරි ලිව්වොත් ඒ සම්බන්ධව වගකීම ඒ අදාළ ඇමතුමා ගන්න ඕන. ඉතින් ඇත්තයි ඇමතුමා අරගෙන ඒ අදාළ ඇමතුමා වගකීම අරගෙන නැතුව තමයි ඒවා ප්‍රකාශ කරලා තියෙන්නේ. මේ පොත්වල තියෙන ඒ සම්බන්ධව මම කතා කරන්නේ නැහැ. නමුත් ඒක ඔබතුමා වාක්‍යයෙන් තෝරන්නේ මොකද මුස්ලිම් සම්බන්ධව ඉදලා තියෙන්නේ. මොකද මේ වගේ පොත් ප්‍රකාශ වෙනකොට මුස්ලිම් සිංහල ජාතීන් අතර ભેද හට ගන්නවා මම. ඇයි පෞසිය මතුමාට ඔබ වහන්සේ අහන්නේ? ඇයි අලවිමෝල මතුමාට අහන්නේ? ඇයි මට අහන්නේ ස්වාමීන් වහන්සේ?
ඉතින් ඔබතුමා ඇමතිවරයා. අනිත් මේ නැගෙනහිර පිළිබඳවයි නෑ කියන්නේ. මේක නැගෙනහිර මේ එක එක පොත් තියෙනවා එක එක පැතිවල තියෙනවා. මේ බලන්න මේකේ තියෙනවා ස්වාමීන් දැන් පෙන්නුවේ මේ පොත. මේ පොත නැගෙනහිර මේ නොවේ. තව තියෙනවා මේ. පොඩ්ඩකින්ද මේක නැගෙනහිර නොවේ ස්වාමීන් වහන්සේ මේක ගම්පහ. අන්න අනිත් පොත. මේක නැගෙනහිර නෙවෙයි. මේක මාතර. මේක අක්කරපත්තුව මේක අමාත්‍යාංශයේ පොත නෙවෙයි. පෞද්ගලික කෙනෙක් සලින් කියලා එක්කෙනෙක් ලියලා තියෙනවා. මේක අක්කරපත්තුව. අක්කරපත්තුව. ඒක අනිත් පොත මයි ගාව තියෙනවා. අනිත් පොත මයි. ඒක දෙනවා නැගෙනහිර. ඔබ වහන්සේ රැගෙන ඉතිබා. ඉතින් මේවා සිංහල පොතක කවුදෝ ලියපු පොතට මම මොනවද කරන්නේ? කවුදෝ ලිව්වට හරියන්නේ නැහැ. කවුදෝ ලිව්වන ඉතින් මේවා ඇත්ත වශයෙන්ම ඇමතිවරයෙක් වශයෙන් පාර්ලිමේන්තුවේ මේක මේ වගේ දේවල් පිට වෙනකොට වග කියන්නට ඕනේ. ලිස්සල යන්න පුළුවන් කමක් නැහැ. නෑ ස්වාමීන් වහන්සේ කරුණාකරලා සමාවෙන්න මේ පොත රජයෙන් නිකුත් කරන පොත නම් රජයේ ඒ අදාළ ඇමතුමා වගකීම ගන්න ඕන. හැමදාම මේ රටේ මිනිස්සු පෞද්ගලික පොත් ලියනවා. පෞද්ගලික ලියන පොතට කොහොමද ස්වාමීන් වහන්සේ ඇමතුමා වගකීම ගන්න? ඇමතුමාගේ නමින් පොත ලියලත් නැති නිසා ඇමතුමාට නිදහසට කාරණා තියෙන බව අපි දන්නවා. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් මේ පොත ලියනකොට මේ රටේ ප්‍රශ්න ඇති වෙනවා. ඒක ඇමතිවරයෙක් වශයෙන් ඒක වාක් කියන්නේ. ඔබතුමාට දැනගන්න ලැබිලා තිබෙනවද මුස්ලිම් ජනතාවට හෝ නැත්නම් අනිකුත් ජන කොටස් වලට කිසියම් සිස්පිදීමක් ඇති වෙන ආකාරයෙන් නැත්නම් ඔබතුමා ප්‍රකාශ කළාය කියලා වැරදි චිත්‍රයක් මවාපාන ආකාරය යම් කිසි දේවල් රජයේ අමාත්‍යාංශ මට්ටමින් නිකුත් කරලා පොත්පත්වල තියෙනවා ඒක දැනගන්න ලැබිලා තියෙනවා. මට අද වෙනකන් නැහැ. කවුරුවක්වත් අඩු ගානේ ඔබතුමාගේ මාධ්‍ය උපදේශක නෑ කවුරුත් කිව්වේ නැහැ. ඉතින් අපි කොහොමද කතා කරන්නේ? ඒ කියන්නේ ස්වාමීන් වහන්සේ ආයත් මාව කරුණාකරලා සමාවෙන්න ස්වාමීන් වහන්සේ තමයි මට විරුද්ධව චෝදන එල්ලන්නේ. ඒ නිසා චෝදන පමණක් නෙවෙයි තීරණය දීලා ඉවරයි. ඒ නිසා ස්වාමීන් වහන්සේ the burden is අමතුමාගේ පළාතේ නැද්ද සිංහල ඉස්කෝල මොනවාක? සිංහල ඉස්කෝල අම්පාර පැත්තේ එහෙම පුත්තලම් පැත්තේ එහෙම මම පුත්තලම් නෙවෙයි. නෑ මං කියන අමතුමා මුළු රටටම ඉන්න ඇමතිවරයෙක්නේ. ඔව්. හොඳයි. දැන් බලන්න ඇමතුමාගේ මෙන්න මේ දීලා ඇමතුමා විසින් දීලා තියෙනවා අනුමැති දීලා තියෙනවා මේ පදේවට කියන්නේ අපි ශිෂ්‍යත්ව වලට. මේ ශිෂ්‍යත්වධාරීන කොහොම ඉන්නේ? මුස්ලිම් මැත්තෝ. එකම සිංහල ළමයි එකක් නෑ මේවා. ඒතර මුස්ලිම් මැත්තෝ විතරද සුදුසුනේ මේ ශිෂ්‍යත්ව වලට? ඔව් ඒකට උත්තර දෙන්න පුළුවන්. ඔව් ඒක හොඳ ප්‍රශ්න. මේ ශිෂ්‍යත්වයේ ස්වාමීන් වහන්සේ අපේ අමාත්‍යාංශය වෙනුවෙන් දෙන ශිෂ්‍යත්වය ස්කෝලර්ෂිප් මේක දෙන්නේ අනාථ කඳවුළු ඉන්න ළමයින්ට විදිෂ්ඨ ළමයින්ට දෙන ශිෂ්‍යත්වය. එතන අනාථ කඳවුළු ඉන්න ළමයින්ගේ අතර 99% ඉන්නේ මුස්ලිම් ළමයි. ඒක තමයි යථාර්ථය. ඒ කියන්නේ 100ට එකක් ඉන්නවා අන ජාතිකයන්ට. එක්කෙනෙක් දෙන්නෙක් ඉන්න පුළුවන්. මේ අනාථ කඳවුරු ළමයි නෙමෙයි මේ ළමයිගේ ඇඩ්‍රසස් තියෙනවා මෙතන. ඒ සියලුම අනාථ කඳවුරු ඉන්න නෑ මේ තියෙන ඇඩ්‍රසස් ඔක්කොම මේකේ තියෙනවා. ස්වාමීන් වහන්සේ ළමයින්ගේ. සියලුම අනාථ කඳවුරු ඉන්න ජනතාව. මට පොඩ්ඩක් බලන්න පුළුවන්ද? ස්වාමීන් වහන්සේ දැන් කිව්වා මේක අනාථ කඳවුරු නැති මිනිසුන්ට දීලා තියෙනවා කියලා. පළමුවන නම බලන්න. නජීබුර් රහ්මාන් රිෆියුජි කැම්ප්. එහෙම නෑ කියලා කිව්වේ නෑ. නමුත් අනිත් අයට දීලා තියෙනවා කියන එක අනාථ කඳවුරු නෑ ස්වාමීන් වහන්සේ කිව්වේ. ඔව් කිව්වේ නෑනේ අනාථ කඳවුරු වලට දීලා නෑ කියන කතාවක්. මම කිව්වා අනිත් අයට දීලා තියෙනවා. අනිත් අයට එක්කෙනෙක්ට හරි දුන්නේ නෑ ස්වාමීන් වහන්සේ. ඒක පමණක් නෙවෙයි ස්වාමීන් වහන්සේ දැනගන්න ඕන මේ ශිෂ්‍යත්වය දෙනකොට අපේ අමාත්‍යාංශයේ මම නෙවෙයි දෙන්නේ. අපේ ප්‍රතිපත්ති හදනවා අමාත්‍ය මණ්ඩලය. පස්සේ මේ ක්‍රියාත්මක කරන වැඩ ඔක්කොම කරන නිලධාරිවරු. ඇප්ලිකේෂන් එක තියන්න ඕන. ඒ පාසලේ විදුහල්පතිතුමාගේ නිර්දේශනය අවශ්‍යයි. ඊට පස්සේ ග්‍රාම සේවක නිලධාරිගේ නිර්දේශනය අවශ්‍යයි. ප්‍රාදේශීය ලේකම්තුමාගේ නිර්දේශනය අවශ්‍යයි. ඒ ඔක්කොම සුදුසුකම් අවශ්‍යයි. ඒවා ආවට පස්සේ තමයි මේක දෙන්නේ.
එච්චරයි. සමනස මේ දැන් අපි දීඝවාපිය හා සම්බන්ධ කරුණු වලට පිළිසෙන්න ඕන නිසා මූලික වශයෙන් අපි එතුමා ඉදිරිපත් කරපු කාරණාවක් තිබෙනවා මේ එතුමා ජාතිවාදී එතුමා අන්තවාදී කියා වහන්සේ ඉදිරිපත් කරන කාරණා ඔප්පු කරන්න ඉදිරිපත් කරන්න කාරණා කියා. මම හිතන්නේ අපි ඒ කාරණා කීපේ තමයි ඉක්මනින් ඉදිරිපත් කරමු. ඊට පස්සේ එතුමා ලබා දෙන පිළිතුරෙන් අනතුරු අපි මේ දීඝවාපිය හා සම්බන්ධ ප්‍රශ්නෙට යමු. ඒ නිසා මම කැමති මූලික වශයෙන් වහන්සේ ඒ කාරණා කීපේ ඉදිරිපත් කරනවා නම් කොහොමද වහන්සේ ආස්පතමතුමා ජාතිවාදී අන්තවාදී කියන තීරණයට ලැබුණේ කියන අදහස් කීපය අපි ඉදිරිපත් කරලා එමු මුලින්ම. දැන් අශ්රෆ් මහත්මයා එක තැනකදී කියලා තියෙනවා පැහැදිලිව තියෙනවා මට ජාතික කොඩියක් ඕනේ. මට ජාතික ගීයක් නැහැ. මොකද මේකෙන් අදහස් කරන්නේ? කොඩි සම්බන්ධව මම කතා කරලා තියෙනවා. මම කවදාවත් මට මේ ජාතික කොඩිය අවශ්‍ය නැහැ කියලා කිව්ව නෑ. මම කවදාවත් කිව්ව නෑ මේ ජාතික ගීතය මට දෙපා කියලා කිව්ව නෑ ස්වාමීන් වහන්සේ. මම ජාතික කොඩියට ගෞරවය කරන මිනිහෙක්. ඒ වගේ ජාතික ගීතයට ගෞරවය කරන මිනිහෙක්. හැබැයි මේ ජාතික කොඩි සම්බන්ධව කතා කරන්න පෙර මම දැන් කතා කරන්න ඕන ජාතික ගී සම්බන්ධව. අපේ රට වැඩි ජනතාව සිංහල කතා කරන ජනතාව. ජාතික ගී ගායන කොට නමෝ නමෝ මාතා අපේ ශ්‍රී ලංකා කියලා අපි කියනවා. උතුරු නැගෙනහිර පළාත අපි ගියොත් නැත්නම් දෙමළ මාධ්‍යයෙන් ඉගෙනගත් අයගේ අතර අපි ගියොත් ඒගොල්ලන් නමෝ නමෝ මාතා නම් ශ්‍රී ලංකා කියලා කියනවා. සිංහලෙන් අපේ ශ්‍රී ලංකා කියනවා. දෙමළෙන් නම් ශ්‍රී ලංකා කියලා කියනවා. දෙමළෙන් නම් ශ්‍රී ලංකා කියලා කියනවා. මම මුස්ලිම් කොංග්‍රස් පක්ෂයේ නායකයා හැටියට පමණක් නොවේ. දැන් ජාතික සමගි පෙරමුණ නිර්මාතෘ හැටියට මම මගේ ස්වාධීන විදියට කල්පනා කරලා තියෙනවා මේ කොහොමද මේ රටේ අපිට මේ සියලු ජන කොටසම එකතු කරන්න පුළුවන් කියලා මම කල්පනා කරනවා හැමදාම. දැන් මේ කතාව ස්වාමීන් වහන්සේ කියපු කතාව දැන් මාස 6ක් නැත්නම් 8ට පෙර අක්කරපත්තුවේ තිබුණා සංස්කෘතිය දෙපාර්තමේන්තුවේ ඒගොල්ලෝ හදලා සංස්කෘතිය මධ්‍යස්ථානවල හදාගෙන යනවා. ඒ මධ්‍යස්ථානය හදාගෙන වෙලාව ඇමතුමාට එන්න බැරි වුණා. මට කිව්වා ඔබතුමා ගිහලා ප්‍රධාන අමුත්තා හැටියට යන්න කියලා මං ගියා. එතන අර සංස්කෘතිය අමාත්‍යාංශයේ ශ්‍රේෂ්ඨ නිලධාරිවරු සිංහල සහෝදරවරු ඇවිත් හිටියා. වේලාව ආවා මේ ජාතික කොඩිය උස්සන්න. අපි ඉස්සුවාම අර මියුසික් තිබුණා. සියල්ම ජාතික ගීය ගායන කරන්න පටන් ගත්තා. පටන් ගත්තාම එක වේලාවක දෙමළ භාෂාවත් කියවුණා. සිංහල භාෂා දෙකම එක වෙලාවකට ගැටලුවක් ආවා. පස්සේ එතන වැඩි අය දෙමළ භාෂා දන්න අය නිසා සිංහල භාෂාවෙන් ජාතික ගී ගායන කරන්න පටන් ගත්ත අය එතන නතර කරලා නිකන් ආගෙන හිටියා. ඊට පස්සේ මං කිව්වා මගේ කතාවෙන් දැන් බලන්න අපිට මේක වෙනස් කරන්න බැරිද? අපි සියලු දෙනාම සිංහල ද්‍රවිඩ භාෂා කතා කරන සියලු දෙනාම එක වේලාවකින් ගායන කරන විදියට ජාතික ගී අපිට හදන්න බැරිද කියලා මම ඇහුවා. ඒක ඇත්ත. ඒ කියන්නේ එක වෙලාවක ගායනා කරනවා කියලා අදහස් කරන්නේ. We all sing together. You know, we all stand and we must be able to sing together. Either it must be in one language or you must have a mixture of both languages in one song. එක සින්දුවකින් භාෂා දෙකම කලවම් කරලා තියෙනවා නම් සියලු දෙනාම මේක තමයි අපේ ජාතික ගී කියලා කියවන්න පුළුවන් කියලා ඒක පමණක් නොවේ ස්වාමීන් වහන්සේ. මං කිව්වා දැන් බලන්න නමෝ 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 ඒ වචන පමණක් පොදුවෙන් තියෙනවා මේ ජාතික ගීයේ.
සිංහල භාෂාවෙන් තියෙන ඊතුරු සියලුම සිංහල භාෂාව දෙමළ මාධ්‍යයෙන් තියෙන ඊතුරු සියලුම දෙමළ භාෂාව. ඉතින් කොමන් පොදුවෙන් තියන්නේ ඒක මම කියන්නේ සංස්කෘත භාෂාවද නමෝ කියන්නේ සංස්කෘත භාෂාව වෙන්න පුළුවන් කියලා මම කිව්වා. සිංහල පාලි සංස්කෘත ඔව් මොනවද භාෂාව තියෙනවා. නමක්. ඔව් ඒ නිසා මම කිව්වා ඒ නිසා අපි කල්පනා කරන්න ඕනේ කියලා ඒ කරුණුව මම ඉදිරිපත් කරා. මට මේ ජාතිකගේ එපා කියලා මම කිව්වේ නෑ. මේක තමයි කිව්වේ. කොඩි සම්බන්ධව කතා කරා. මේක රහසෙන් කතා කරන දවසක් මම පාර්ලිමේන්තුවට කතා කරා. මේ ජීවතාව අයවැය වේවලාව කතා කරනකොට මම මේ රටේ කොහොමද ජාතිවාදී මේ ධනවාදී ප්‍රශ්න කොහොමද ඇති වුනේ කියලා ඒ ඉතිහාසය මම කියාගෙන ආවා. ඉතිහාසය කියවනකොට මම කිව්වා ස්වාමීන් වහන්සේ දැන් බලන්න අපි සියලුම හිතනවා සිංහල රාජ්‍ය භාෂා වුණාට පස්සේ තමයි මේ ප්‍රශ්න ආව කියලා සියලුම හිතනවා. හැබැයි එහෙම නෙවෙයි. අපේ රටට නිදහස ලැබිච්චට පස්සේ ජාතික කොඩි අවශ්‍ය කියලා කමිටුවක් පත් කරා. ඒ කමිටියෙන් සභාපති හැටියට SWRD බණ්ඩාරනායක මහත්මයා වැඩ කරා. එතන සිංහල නියෝජිතයෝ හිටියා, දෙමළ නියෝජිතයෝ හිටියා, ඒ වගේ මුස්ලිම් නියෝජිතයෝත් හිටියා. ඒ ජාතික කොඩිය කොහොමද තියෙන්න ඕනේ කියලා මේ අදහස් පත්‍රිකා මාර්ගයෙන් ඉල්ලපු වෙලාව යෝජනා කීපයක් ඇවිල්ලා තියෙනවා. එතන එක යෝජනාව වෙන්න තියෙන අපේ මේ ධර්ම චක්‍රය වාගේ එකක් තියන්න ඕන කියලා. සමහර අය කියලා කියනවා අර ඇඩම් ස්පීක් ශ්‍රීපාද කාටවත් පොදු මොනවා හරි අපි කියමු කියලා යෝජනාව තිබුණා. සමහර බෞද්ධ සංවිධාන වලින් ඒ වාගේ ශ්‍රීපාද යෝජනාව ඇවිත් තිබුණා. සමහර බෞද්ධ ස්වාමීන් වහන්සේ යෝජනාව ඒ වාතාව මගේ ගාව තියෙනවා. පාට දාන්න ඕන කියලා කිව්වා. පස්සේ මේ සාකච්ඡාවේදී අවුරුදු දෙකක් ගියා කොහොමද අපි ජාතික කොඩි හදන්න ඕනේ කියලා. අන්තිමේ ස්වාමීන් වහන්සේ ඒගොල්ලන්ට ඒ ජාතික කොඩි සම්බන්ධව එකඟතාවයට එන්න බැරි වුණා. එදා දෙමළ නියෝජිත හැටියට වැඩ කරා අපේ රටේ හිටපු one of the most brilliant lawyers we had in this country, Senator Nadesan Mahatya. Nadesan Mahatya මේකට මම එකඟතාවය නැහැ කියලා ඒකට කරුණු ලියලා තියෙනවා. ඒ කරුණු කියවලා බලනකොට එතන තියෙනවා අන්තිම වේලාව Nadesan Mahatya ඉල්ලලා තියෙනවා හරි මේක පොදු ලාංඡනය කියන්න බැරි නම් අඩු වශයෙන්ම සුළු ජනතාව නියෝජිත කරන පාට දෙකක් තියෙනවා. මේ දෙමළ ජනතාව නියෝජිත කරන තැමිලි පාට, ඒ වාගේ මුස්ලිම් ජනතාව නියෝජිත කරන කොළ පාට, මේ පාට දෙකම අපි අර සිංහ කොඩි ඇතුළ ගෙනමු කියලා යෝජනාව කරලා තියෙනවා. ඒ යෝජනාව නිෂ්ප්‍රභා කරලා ඒකටත් ඒගොල්ලන් එකඟ වුණේ නැහැ. ඒ නිසා නඩේස මහත්තයා කියලා තියෙනවා මේ පොඩි ඉල්ලීම මේ පාට දෙකම කොඩි ඇතුළ ගේන්න කියලා ඒ යෝජනාව ඕගොල්ලන්ට ඇතුල් කරන්න බැරි නම් මම මේකට අස්සම් කරන්න බෑ කියලා එදාම අර ඩිවිෂන් එදාම පටන් ගත්තා. ඊට පස්සේ එදා හිටපු දෙමළ දේශපාලන නායකවරු
පාර්ලිමේන්තුවෙන් කතා කරපු වෙලාවදී පත්‍ර වලින් ප්‍රකාශ කරපු වෙලාවේ කියලා තිබුණා මේ පාට දෙකම සුළු ජනතා නියෝජිත කරන පාට දෙකම සිංහ කොඩියට එහා පැත්තට දාලා තියෙනවා. කොඩිය ඇතුළ ගත්ත නෑ. ඒක පමණක් නෙවෙයි දැන් මගේ ටයි එක තියෙනවා ස්වාමීන් වහන්සේ අර සිංහයා අර කඩුව. මේ කඩුව පෙන්වන්නේ තර්ජනය කරන්නේ මේ සුළු ಜಾති කියලා ඒ කාලේ කතා කරපු තිබුණා. ඉතින් මම පාර්ලිමේන්තුවේ කතා කරපු වෙලාව ඒක කියවලා කිව්වා මේවා ප්‍රශ්න අපේ රටේ තියෙන ජනවාර්ගික ප්‍රශ්න ඇති වුණේ ඊයේ පෙරදා නොවේ. කරුණා කරලා ගිහලා බලන්න කොයි ඉඳලා මේක පටන් ගත්තා කියලා. අපිට බැරිද ඒ සියලුම අපි ආයෙත් can't we have a fresh start in this country so that we will have a better life for all of us. Please think about it. That is all I said. I have never criticized. Oh. I have a greatest respect for the national flag and the national hymn. බලන්න අශෝක් මහත්මයා කොහේ හරි දැකලා තියෙනවද රටක මේ භාෂා කීපයකින් කියන ජාතික ගීයක් තියෙනවද කොහොක්වත්? මට දන්නේ නැහැ ස්වාමී. නෑ. කොහොක්වත් තියෙන හේතුවකුත් නෑ. උට ඒක ක්‍රියාත්මක නෑ භාෂා කීපයකින් කතා කරන එක. කොහොමද අපි මුස්ලිම් රටවලට ගියම අපි කියන්නේ අපේ රටවල් කියලා. ඒ වගේම දැන් සමහර රටවල දැන් ඈත අතීතේ ඉඳන් ඉන්දියාවෙත් ඉන්නවා බුරුමෙත් ඉන්නවා සිංහල ඇත්තෝ. ඒගොල්ලෝ හිටියට ඒගොල්ලෝ මේ අපේ රට කියලා කෑ ගහන්නේ නැහැ කවුරක්වත්. මොකද අපි කවුරුත් දන්නවා ඒකේ මහ ජාතියක් ඉන්නවනම් ඒක ඒගොල්ලන්ගේ රට. ඉතින් මෙහෙම තියෙන අවස්ථාවක දැන් මේ තවමත් අපි දන්නවා 75ක් විතර සිංහල ජනතාව මේ රටේ ඉන්නවා. නමුත් කිසිම ප්‍රශ්නයක් නැතුව හිටියා. ওই කොඩිය ප්‍රශ්න දැන් මහත්මයා කියනවා කොඩිය ගොඩකින් ඊට පස්සේ ওই ජාතික ගීය දැන් මම ඕස්ට්‍රේලියාවේ ඉන්නවා. ඕස්ට්‍රේලියාවේ චීන ඇත්තෝ ඉන්නවා සිට සෑහෙන ප්‍රමාණයක් වියට්නාම් චයිනීස් මැලේසියන් චයිනීස් සිංගප්පූර් චයිනීස් සෑහෙන ඉන්නවා. නමුත් ඒක චීන භාෂාවෙන් ජාතික ගීය කියන්නේ නැහැ කොහොක්වත්. කියන්නේ ඉංග්‍රීසියෙන්. ඒත් කෑලි වලට හරි ඉංග්‍රීසියෙන් සමග ඒක ජාතික ගීයක්. ජාතික ගීයක්. ජාතික ගීයක් කියන්නේ ජාති කීයක් නෙමෙයි. ඒ සාමාන්‍යයෙන් තමන්ගේ දැන් අපි හිතනකොට මේ රටේ ජීවත් වෙන ඇත්තෝ කවුරුත් ඒ රටක මහජාතිය සුළු ජාතීන්ට සලකන්න ඕනේ සුළු ජාතීන් මහජාතීන්ට සලකන්න ඕනේ. නමුත් ඒ නිසා කියන්නේ නැහැ මේ ජාතික අපි සුළු ජාතීන් මෙහි ඉන්නවයි කියලා ජාතික ගීයත් අපේ භාෂාවෙන් තියෙන්න ඕනේ කියන තර්කයකට නම් අන්න එතන ජාතිවාදයක් නිකම්ම පැන නගිනවා. ඒ වගේ කතා තුලින් ජාතිවාදය පැන නගින්න හේතු වෙනවා. දැන් අපි හිතමු මේ සිංහ කොඩිය ගත්තාම සිංහ කොඩිය ලෝකේ කොයි රටක්වත් කියන්නේ නැහැ මේක මේ කොඩියෙන් පිටයි තියෙන්නේ කියලා. ඔය මේ අතට විතරයි කොඩියෙන් පිටයි කියලා හදාගෙන තියෙන්නේ. සිංහ කොඩියක් ගිහලා ගත්තාම සිංහ කොඩිය මේ තියෙන්නේ පාට දෙක. අරක වෙනම කැලක් වෙන් කරලා තියෙනවා. ඒ මහජාතිය නියෝජනය කරන සිංහයත් එක්කලා මේකල එකේ ජාතිය. ඔය තිල්ලේ මේ කොඩිය නියෝජනය කරන පාට දෙකක්. හරි මේ පාට දෙක කොඩියට ඇතුල් කරලා තියෙනවා. ඒක කොඩිය කියන්නේ. අයි කොඩියෙන් පස්සේ පැත්තේ තියෙනවා කියලා ඒක වාදයක් හදා ගන්නවා එතකොට. ඒක මිනිස්සුන් නිකන් බ්‍රේන් වොෂ් කරනවා වගේ නේද එතකොට. ජාතිවාදී නිකම්ම හට ගන්නවා ඒ විදිහට වෙනකොට. ඊගාවට සිංහයා කඩුව මෙහෙම කරලා අල්ලගෙන ඉන්නවා කියන ඒ පැත්තට මවා ගන්නවානේ. එතකොට නිකන් ක්‍රියේට් කරනවා ප්‍රොබ්ලම්ස්. දැන් ඊගාවට කියනවා දැන් ඔහොම හිටියොත් කියයි බලන්න අනිත් පැත්තට ගියොත් අනිත් පැත්තට සිංහයා හැරුවොත් කියයි සිංහයා අපිට පස්ස හරවගෙන ඉන්නවා. දෙකම ප්‍රශ්න දෙකක් නේ. ඉතින් ජාතිවාදී ප්‍රශ්න ඇති වෙනවනේ. ඉබේටම මිනිස්සුන්ට නිකන් අමුතු හැඟීම් ඇති වෙනවනේ. දේශපාලන නායකයන් විසින් ඒ වගේ වචන ප්‍රකාශ කරද්දී බොහොම පරිස්සම් වෙන්න ඕනේ. ඉතින් ඕකේ කොහොමත් ওই වගේ වචන ප්‍රකාශ කරද්දී තියෙනවා යටින් අදහසක් බලපානවා කොහොමදත් අපිට වෙනම මෙහෙම දෙකක් ඕනේ කියන එක බලපාන මහත්මයා කොහොම කිව්වත් ඒ අවස්ථාවේ ඒ කියලා තියෙන ඒ අදහස් දැන් ඔය දක්වපු අදහස් අනුව සලකනකොට ඔගේ හොඳට පැහැදිලි වෙන්නේ මේකේ ජාතිවාදයක් තියෙනවා කියන එකයි.
සමාවෙන්න මහත්මයා නැහැ කියන්න පුළුවන්. ඒක කරත හැකියි. නමුත් මේක තියෙනවා. ස්වාමීන් වහන්සේ මේකට මේ කරුණ ස්වාමීන් වහන්සේ ඉදිරිපත් කරපු කරුණව මම ගරු කරනවා. ඒකට තේරුම මම ඒ කරුණවට එකඟ වෙන්නේ නැහැ. ගරු කරනවා. මම කවදාවත් අදත් කියන්නේ ජාතික ගී දෙමළ භාෂාව තියන්න ඕනේ කියලා මම කවදාවත් කිව්වේ නැහැ. මම එම හිතන්නත් නැහැ. හැබැයි අපේ අම්පාර දිස්ත්‍රික්කයේ අපේ ජාතික සමගි වැඩපිළිවෙල් ටිකක් කරගෙන තිනවා. මුස්ලිම් ජනතාව, දෙමළ ජනතාව, සිංහල ජනතාව සියලුම එකතු කරලා අපි we did certain new experiments. එතන එක සින්දුවකින් භාෂා දෙකම කලවම් කරලා අපි ලස්සන සින්දුවක් හදලා තියෙනවා. ඒක මෙතන ටීවී එකක් තියෙනවා. There are some popular songs with mixed languages. මම මේ කරුණු ඉදිරිපත් කරා කියලා කලබල වෙන්න අවශ්‍ය නැහැ. මේක මෝඩ කරුණු කියලා නිෂ්ප්‍රවාහ කරන්න පුළුවන්. හැබැයි මම වගකීම දේශපාල නායක හැටියට මම හිතනවා අපි ස්වාධීනව කල්පනා කරන්න. We must have the freedom of thought. This has nothing to do with inciting hatred. ජාතිවාදයේ අවස්වන්න කරුණක් නෙවෙයි. මතෝ වෙනම සින්දුවක් හදා ගැනීම කියලා මේ අදහස් කරන්නේ මේ පැත්තේ තියෙන වෙනම අධිරාජ්‍යයක් වෙනම පාලනයක්ද මේ රටේ ප්‍රධාන මධ්‍යම ආණ්ඩුවෙන් වෙන් වෙච්ච අපිට හිතනවා එහෙම තත්ත්වයක් වෙනම සින්දුවක් හදාගත්තා කියලා මම අදත් කියන්නේ එහෙම සින්දුව හදන්න කියලා මම කිව්වේ එදා ඒ විදිහටම අපි අර සිංහල ළමයි දෙමළ භාෂාව ඉගෙනගත් ළමයි ඒ දෙන්නම එකතු කරලා එක වේදිකාවෙන් සින්දු කියන්න බෑ එච්චරයි. ඔබ කොහොමද දැන් වෙනම සින්දුවක් දැනටත් අපි හදලා තියෙනවයි කියලා ඒ පළාත තුල? නෑ ඒක ජාතිය ගියේ නෙවෙයි. වෙන සින්දු අපි හදන්න පුළුවන් භාෂාව දෙකම කලවම් කරලා සින්දු හදන්න පුළුවන්. එතකොට මේ ප්‍රශ්න දැන් අති විශාල භාෂා සංඛ්‍යාවක් තියෙන ආසන්න රට ඉන්දියාව. ඉන්දියාව වගේ රටවල් වල මේ ඇයි මේ ප්‍රශ්නේ පැන නගිලා නැත්තේ තාමත් මේ ඔවුන් පැහැදිලිව කිසිම ජාතිකීය පිළිබඳ අර්බුදයක් ගැටලුවක් නැතුව ඔවුන් ගමන් කරන්නේ කොහොමද මීට වඩා භාෂා සංඛ්‍යාවක් තියෙද්දි ඒ වගේ රටවල් ලංකාවේ විතරක් ඒක තමයි ඉන්දියාදී මේ වගේ ප්‍රශ්නයක් ඇති වෙන්නේ. ඒක තමයි මම කියන්නේ ලංකාව දැන් අපිට නිදහස් ලැබෙලා අවුරුදු 50ක ඉවරයිනේ 51 වර්ෂය. ඒ නිසා අපි කොහොම හරි මේ ප්‍රශ්න ඔක්කොටම විසඳුම් ලබාගෙන අපි ඉදිරියට කොහොමද ගෙන යන්න ඕන කියලා තීරණයට එන්න ඕන. මම මේ කතාවේ මේක කිව්වා නිසා මම ඒක අල්ලලා ඉන්නේ නෑ මේම තමයි කරන්න ඕනේ කියලා මම ඒක මම කිව්වා. ඔබ කතා කරනකොට අපිට කියන්න පුළුවන්. ඒක නේද ඔබතුමා වගකීමක් ඇතුවනේ කියන්නේ මොකද වගකීමක් තියෙන ඇමතිවරයෙක්ගේ කතාවක්නේ. ඒක තමයි මම කිව්වේ සමුවිත මම බලන්න ළඟම රට ඉන්දියාව. ඉන්දියාවේ කොච්චර ජාතීන් ඉන්නවද? කොච්චර භාෂාව කතා කරනවද? නමුත් එකම ජාතික ජීය ඉන්දියාවේ තියෙන්නේ. ඉතින් ඒගොල්ලෝ රණ්ඩු වෙන්නේ අපිට වෙනම භාෂාවල් මේව ඇතුළත් කරන්න ඕනේ කියලා. ස්වාමීන් වහන්සේ මම කියන්නේ දැන් වර්තමානයේ තත්ත්වයේ එකම නෑ. ඒක තමයි මම කියන්නේ. වර්තමාන තත්ත්වයේ එකම නෑ ස්වාමීන් වහන්සේ. වෙනසක් නැහැ. අපි කවදාවත් වර්තමාන තත්ත්වයේ ලංකාව ජාතික ගී භාෂා දෙකක් තියෙනවා. දෙමළ භාෂාවෙන් ඉගෙන ගන්න ළමයිට සිංහල භාෂාවෙන් ඒ ජාතික ගී ඒගොල්ලන් දෙමළ භාෂාවෙන් තමයි කියවන්නේ. ඒක තමයි මම කියන්නේ. නමුත් සිංහල එක කියනවා දෙමළ භාෂාවෙන්. සිංහල ජාතික ගීය දෙමළ භාෂාව දෙමළ අකුර දාලා හිට සිංහලෙන් කියනවා. නෑ. සිංහල කියන ජාතික ගීයේ ඒ තේරුම දෙමළ භාෂාවෙන් කියලා කියවනවා. ඒක තමයි කියන්නේ. සමහරට ඒක වෙන්න පුළුවන්. මොකද හේතුව අපේ රටේ සිංහල නායකයන්ට කවදාවත් කොන්දක් පන් තිබුණේ